अभी पठन रिविजन का हेलो आई ये सब ये रिविजन के मन जन्म विद्य वाल बल धरी संबंधी धरी बाधा विद्युत बलवा ये सत्य अभी अदर पास पटांगा पटांगा ये सत्य पेपर सह कच्चाला पेपर सह कच्चाला सत्य अद रचना प्रश्न अभी सह कच्चाला पेपर घट अदाल पेपर घट अदाल अभी सहकड़ा प्रश्न रचना प्रश्न दिखा सहकड़ा रचना प्रश्न हतरा सहकड़ा तीन अभी विद्या लेसिन विषय सामने कारण जनता दिखा मार्ग सैंस तीरने आपदावस्था वाला व्यक्ति जीव विद्या विषय विषय केड़ा पाठंकरण प्रमाण अड़वीन इतना उत्तर अंग संपूर्ण प्रधान हेतु अभी संपूर्ण विशेष दारणार्थम रचना पश्चिमी कम्मली रचना पश्चिम उत्तर वाला उत्तर बलन दीवगत इकनो एमसीक्यू इकनवा रचना पश्चिम उत्तर कम्मली क्यूल बल निर्णय अब अतर प्रायोगिक उत्तर लियान रचना पश्चिम अमार रचना प्रश्न कीलू पेपर लखनऊ पनाहत्यान विवेद पेपर विस्तान रचना पेपर लखनऊ वाले लखनऊ बेदन विधि हतरा मे पेपर संपूर्ण लखनऊ लखनऊ दाहे दाहे अभी विषय बेदन निश्चय बेदलाई पनाचे दाने एमसीक्यू एमसीक्यू मे लखन प्रधान एमसीक्यू लखन अभी एमसीक्यू पनामकान अभी के सीट पना सक्स अभी सामने हतरी गाने सामने एमसीक्यू स्पारेगा सांवेदी प्रतिग्राहक मौलिक लक्षण किल आनवा सांवेदी प्रतिग्राहक वर्ग आनवा संवेदी प्रतिग्राहक मौलिक लक्षण सह संवेदी प्रतिग्राहक वर्ग अभी संवेदी प्रतिग्राहक सरकारते अभी संवेदी प्रतिग्राहक मौलिक लक्षण संवेदी प्रतिग्राहक पुलवाद उत्तेज प्रतिग्रहण अति संवेदी प्रतिग्राहक विशेष लक्षण विशेष उत्तेज प्रतिग्रहण मौलिक लक्षण सरकार लक्षण अभी संवेदी प्रतिग्राहक संबंध संवेदी प्रतिग्राहक मौलिक उत्तेज प्रतिग्रहण अतुलतीनवा पोटैशियम धनायन सह कार्बनिक
സ്നായു പടലേഖ എത്ര സോഡിയം ധനായന സാ പൊട്ടാസ്യം എന്താണ് എത്ര പിടത സോഡിയം മാന സാന്ദ്രനെ വലിന് സാ പിടത ധന ആരോപണേ ഗുണ അതുപോലെ പൊട്ടാസ്യം അയന അടുന്ന സാ കാർബണിക് അനായന പ്രമാണി വലിന് സാ അതുപോലെ ഋണാരോപണേ ഗുണ തിയോ ദെൻ സാമാന്യ അപി ദന്നവ ആവേഗ്യാ ഗമൻ നൊക്കരണ അവസ്ഥാവിധി മേ പത്ര ടെക അതര വിഭവാന്തര അപി കിനവ ഋണ 70 മില്ലിമോൾ പിടത വിഭവാന്തരക് തിയെന്നേ ഇങ്ങനെ ആവേഗ്യ സംപ്രേഷണയ നവന അവസ്ഥയെ ഇവിടെ അപി കിനവ അക്രിയ പടല വിഭവയ അക്രിയ പടല വിഭവയ ആവേഗ്യ സംപ്രേഷണയ നവന അവസ്ഥാവിധി പടലയെ ദേവസത്വദിന വിഭവാന്തരേ ഇതിനെ മേ പിടത ധനയ അതുപോലെ ഋണയ ഇങ്ങനെ അപി കിനവ ദ്രവിത അവസ്ഥാവ द्रवितावस्थाव विद्रवितावस्थाव सोडियम सोडियम अभी विभोय धन हतलियाई मिलीवर्ट विनाशे धन हतलिया मिलीवर्ट विनाश क्रिया विभोय स्नायु आरोपण विभोन विभोर्तन विद्रवितावस्थाव आरोपण व्याप्ति अनिवार्य पिवर्तने प्रधान विशिष्ट उत्तेज प्रतिग्रहणे संबंध अभी यानी स्थाय पद्धति हा संबंध तर व्यूहात्मक आप इन्होंने प्रधान वशेन संवेदी प्रतिग्रह के ला आप इन्होंने करना ने सराहा संवेदी प्रतिग्रह के ला काफी गत्ता है संवेदी प्रतिग्रह के ला काफी गत्ता है संग उष्णत्वे ऐट सिसिल सत्ता उन्नत मटर पीड़ने ऐट वेदना ऐट स्पार्श ऐट वह हमें क्या करने तो संवेदी प्रतिग्रह के लिए अरे संवेदी प्रतिग्रह के लिए श्रवण ऐट शब्द ऐट इधर तुल्यता होगी ऐट गुरुत्व ऐट इवट संवेदी प्रतिग्रह के लिए आवेगने विशेष उत्तेजित उत्तेज उठन
එහෙම නැත්නම් අපි සාමාන්‍යවට දැන් අපි හිතනකල ඔය රත්නම් නිසසෙත් කියෝද ඔය රත්නපුර දැන් මේ ඇමිලිපිටේ ඉඳලා රත්නපුර යනකොට ඔය අටකලම්පන්න කිට්ටුවේදී අපිට අහු වෙනවා මේ මේ මාළු මාකට් එක ඔය පාරේ දියාගෙන මාළු විකුණනවා එතන බලන්න අපිට බස් එක යනකොට අපිට වට සුවඳක් දැනෙනවා හරිද බස් එකෙන් නිකන් ඇහස දිහා යනකොට අපිට මාළු සුවඳක් දැනෙන්නේ අපි නහය වාගෙන හැබැයි එතනින් යන්නේ හැබැයි මේ පරිසරයේ ජීවත් වෙන මිනිස්සු ලස්සනට ඉන්නවනේ කිසි ප්‍රශ්නයක් නැහැ ඉතින් ඒ අර මාළු විකුණනවා ඒ එතන ඒ ඉතින් මේ මිනිස්සුන්ට ඒ ගඳ මොකද වෙන්නේ ටික දවසක් යනකොට ඒකට ඒ කුරු වෙනවා ඒ කියන්නේ ඒ උත්තේජයට අනුවර්තන වෙනවා එතකොට ඒක ප්‍රශ්නයක් නැහැ දැන් සමාඩර එක කියන්නේ දැන් මේ වෙල්ඩින් කරන කට්ටියට ඒත් එන්නත් එහෙමයි අර නිතර නිතර ඒ පොඩි පොඩි කරන්න එකට මෙන්නකව සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ඒකට හැඩ ගහනවා ඒක ප්‍රශ්නයක් වෙන්න තියෙනවා ඒ වගේ දිනවල ඒ කියන්නේ උත්තේජයක් අපි නිතර නිතර මොකද වෙන්නේ ඒ උත්තේජයට නිරාවරණය වෙනවා නම් අපි කියනවා ඒ උත්තේජයට අපි මොනවා වෙනවා කියලාද කියන්නේ අනුවර්තන වෙනවා කියලා අපි සැකනවා ඒක ඔන්නෝ කියන මූලික ලක්ෂණ ටික ඒතර අපිට ප්‍රධාන වශයෙන් ගන්න පුළුවන් සංවේදී ප්‍රතිග්‍රාහක වලට අදාළව මූලික ලක්ෂණ විදියට පුතේ සංවේදී ප්‍රතිග්‍රාහකයක දෙන මූලික ලක්ෂණ විදියට ඊට පස්සේ සංවේදී ප්‍රතිග්‍රාහක වල දැන් දෙවෙනි B කොටසෙන් ගන්නවා සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග විස්තර කරන්න කියලා සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග දැන් මතක ඇති මම ඉස්සර උදාහරණ කිව්වා ප්‍රධාන සංවේදී ප්‍රතිග්‍රාහක විදියට ගත්තම ප්‍රධාන වශයෙන් අපිට මේ අපේ මුනිකාවේ දාම්පාතල් ගිහින් තියෙනවනේ හැමෝම දාම්පාතල්දී අපි කියන්නේ ප්‍රධාන වශයෙන් සංවේදී ප්‍රති සංවේදනය සඳහා අපි ප්‍රධාන වශයෙන් අපේ තියෙනවා කියලා මොනවාද සංවේදනය සඳහා ප්‍රධාන වශයෙන් අපි තියෙනවා මොනවාද ඉන්ද්‍රියන් අපි කියන්නේ සංවේදනය සඳහා අපේ තියෙනවා ඉන්ද්‍රියන් ප්‍රධාන සංවේදී ඉන්ද්‍රියන් ඇස ඇස කන නාසය දිව ශරීරය ඔය අපිට අපේ දේහය තුළ අපිට විවිධ සංවේදී ඉන්ද්‍රියන් හඳුනා ගන්න පුළුවන් ඇස කන නාසය දිව ශරීරය කියලා කියන්නේ පංචේන්ද්‍රියන් කියලා කියන්නේ එතන පංචේන්ද්‍රයන් විදිහට අපිට ඒවා හඳුනාගත්තට පස්සේ ඒවෙන් උද අපි කියනවා ඇසෙන් රූප ඊගාවට කනෙන් ශබ්ද දිවෙන් රස නාසයෙන් ගන්ධය සමෙන් ස්පර්ශය ඕ අපිට ලැබෙනවා හරිද ඔය සංවේදී ඉන්ද්‍රයන් හරහා අපිට ලැබෙන සංවේදන ඊතනෝ දැන් සංවේදී ඉන්ද්‍රයන් අපෙන් අහන්නේ සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග ප්‍රධාන වශයෙන් සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග සලකා තිබුද සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග අපේ දේහය තුළ විවිධ සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග තියෙනවා. ඒත ප්‍රධාන සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග අපි ගත්තාම අපි කියනවා මං කියවනේ අපි ඉස්සෙල්ලම ගමුක සංවේදී ප්‍රතිග්‍රාහකයක් විදියට දිවේ කියලා දිවේ සංවේදී ප්‍රතිග්‍රාහක විදියට අපිට බලා ගන්න පුළුවන් රස අඟුර තියෙනවා. දිවේ සංවේදනය හා සම්බන්ධව අපිට දැනෙන රස දැනෙන අපිට වාඩ දිවට දිවේ අපි කියනවා ප්‍රධාන වශයෙන් රස සංවේදී ප්‍රතිග්‍රාහක තියෙනවා. ඒතර අපි ප්‍රධාන වශයෙන් ඇඹුල් රස ලුණු රස පැණි රස තිත්ත රස සහ උමාමි රස කියලා අර උමාමි රස කියලා කියන්නේ පහට රස ප්‍රධාන රස වර්ග පහක් අපිට දිවට දැනෙනවා අපි කියන්නේ පස්කෝ රස කියලා කියන්නේ අපි නෙල්ලි වල එහෙම දිනවා කියලා කියන්නේ පළතුරු නෙල්ලි නෙවෙයි අර අනිත් නෙල්ලි වල අපිට පස්කෝ රස නෙල්ලි කියලා අපි ගන්නෙ එතකොට දැන් මෙතනදී අපිට දැනෙනවා පැණි රස මේකේ ප්‍රදේශ ගත්තාම එහෙම අපි සීනි ටික අල්ලලා තාලා මොකද කරන්නේ දිවේ මුලෙන් ගන්න අපි කහට කෝප්පයක් වක් කරගෙන නැහැ දිව මුලෙන් අපි ගන්න මුලෙන් කියන්නේ දිව අගින් ගන්න. අම් කළ ගන්න. දිව මුල තියෙන්නේ මෙහෙ. තිත්ත රස. තිත්ත රස තමයි මොන මේකවත් කියන්නේ දර තිත්ත දැනෙන මෙහාට. ඒ නිසා තිත්ත රස දැනෙනවා මෙහාට. පැණි රස සහ ලුණු රස සහ ඇඹුල් රස දැනෙනවා මෙහාට. ලුණු රස, ඇඹුල් රස, කහට රස ඒ වගේ වේතෝඩ දිවේ ප්‍රදේශ අනුව අපිට වර්ග කරන්න නැහැ සාමාන්‍යයෙන්. නමුත් අපි ප්‍රධාන වශයෙන් රස දැනෙන ඔය කියන ප්‍රදේශයන් වල තමයි දිවේ අපිට රස සංවේදනය කියන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. දැන් රස සංවේදනයේ ක්‍රියාවලිය සිදු වෙද්දී එතන මේ දිවේ ප්‍රදේශයන් අනුව අපිට වර්ගීකරණය කරනවා වගේ මේවේ තියෙන පොදේ රස සංවේදනය සඳහා අපි කරන විශේෂයෙන් රස සංවේදී පීඨිකා. දැන් ඔයාලට සමහර වෙලාවට රස දැනෙන්නේ නැති අවස්ථාවක් එනවා. ඔය දැන් ඉතනක උණුවෙන් තේ එකක් බොන්න උණුවෙන් පුතාලා තේ එකක් බිව්වට පස්සේ මොකද වෙන්නේ ටිකක් කලින් අපිට රස දැනෙන්නේ නැති වෙනවා. මේකේ හේතුව මේ රස සංවේදනය වෙයි තියා මෙන්න එහෙම දිනන රස සංවේදී අංකුර. රස සංවේදී අංකුර දැන් මේක දිවේ පිටින්නේ අතර මෙහෙම යන්නේ මෙන්න මෙහෙම යන්නේ. මෙන්න මෙහෙම දෙන්නේ. ඔන්නෝම විතර මේකේ ඒක මේක දිගටම මෙහෙම යනවා. මෙහෙම රස සංවේදී අංකුර එක. මේකත් විතර වෙනම ගත්තාම මෙන්න මෙහෙම දෙන්නේ. මෙහෙම
එතකොට අපි සාමාන්‍යයෙන් මේක කියනවා කොහොම රස සංවේදී කේශර ධර්ම සයිලස් කියන මේ ආධාරක කියලා තියෙනවා. එතකොට දැන් මුලින් මේක ස්නායුත් එක්ක සම්බන්ධයි. එතකොට දැන් අපි මොනවා හරි කන කෑමක් මොනවා හරි කෑවොත් අපි මෙන්න මේ රසායනික සංවේදී මොකද දෙන්නේ? අංශ දිය වෙනවා. මේ මේ කේටේ නැත්නම් ශ්ලේෂ්මල වල දිය වෙනවා. දියලා මොකද මේ රස සංවේදී කේශර උද්දීපන වෙනවා. මේ රස සංවේදී කේශර උද්දීපන වෙනකොට දැන් මොකද වෙන්නේ? දැන් මේ එතන ඒකට ලැබෙන උත්තේජය විදුලි විභවයකට පරිවර්තනය කරගෙන ඒ විදුලි විභවය මොකද වෙන්නේ? අරගෙන යනවා. එතන මොළයට අරගෙන ගිහිල්ලා අපි රස සංවේදනය කියන එක සිදු කරනවා. ඒක තමයි එතන අමු රස, ලුණු රස, තිත්ත රස, පැණි රස ඔය රස අපි සංවේදනය කරගන්න. එතන දිවේ තියෙන මේ රස සංවේදී පිටිකා. ඇත්තටම අපි කියන්නේ මේ අපි හැමෝම මේ කෑම ගත්තාම දැන් සමානව අපි කියන්නේ කන්න බෑ මෙලෝ රහක් නේ දිය රහයි කියලා තමයි මගුල් ජවල වලින් කියාම කියන්නේ. කෑම ටික නම් උයලා නෑ, උයලා තියෙන විදිය හරි නෑ, මෙලෝ රහක් නෑ, ලුණුත් නෑ, මිරිසුත් නෑ කියලා අපි කියනවා. ඒ කියන්නේ අපේ දිවට තමයි ඒක දැනෙන්නේ. ඒකෝඩ දැන් මෙතනදී රස සංවේදනය කියලා කියන එක ඇත්තටම අපිට වැදගත් වෙනවා. අපි මොනවා හරි කෑමක් මොනවා හරි කෑවම ඒකේ රස දැනෙන්නේ දිවට. ඒකෝඩ දිවහරා තමයි අපි ඒ රස සංවේදනය සිද්ධ කරගන්නේ. ඒක නිසා රස සංවේදී ක්‍රියාවලිය සඳහා අදාළ ප්‍රධාන වශයෙන් අපිට දිව බෙදගත් වෙනවා. එතකොට ඔය සංවේදී ප්‍රතිග්‍රාහකයන් එක එකක් අපිට වෙන වෙනම විතර පැහැදිලි කරන්න දෙනවා. රස සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග. ඊගාවට අපි ළඟකෝ දැන් දිවට ඔය දන්නුනේ. ඊගාවට අපි යනවා නාසයට. නාසයේ තියෙන ගන්ධ ප්‍රතිග්‍රාහක. නාසයේ ඒකත් අර විදිහම මෙන්න මෙහෙම මේකම අනිත් අතට වගේ දිනනවා. මේක දිනනවා මෙහෙම ගන්ධ ප්‍රතිග්‍රාහක කේශර ධර්ම සයිල. එතන ආසේද මේ අර එකේ ශ්ලේෂ්ම පටලවලා දිය වෙලා අර මෙතන සම්බන්ධලා තියෙන ස්නායුත් එක්ක මේ කේශර ධර්ම සයිල. දැන් මොකද වෙන්නේ මේ ගන්ධ ප්‍රතිග්‍රාහක? එතකොට ඒ කියන්නේ අයි? එතන මෙතන දැන් අපි සමාහලාට දැන් ඒ ගන්ධ සුවඳ සාධාරණ ඒ අංචු දැන් සමාහලා අපි කියන්නේ යාළුවෙක් සෙන්ටර් ගාගෙන ආවම අපිට පට සුවඳද නැත්තම් පට ගඳද නැත්තම් අර කියන්නේ ඉන්න බෑ අර අර මොකද්ද ජරාවක් දාගෙන ඇවිල්ලා මේ ඔලුවේ ගැක්කුනේ බෑ කියලා කියන සමාල්ලාට. ඒ කියන්නේ ඇයි? දැන් මේ ඇතර මේ අපේ ආග්‍රාණ ප්‍රතිග්‍රහක වල මේව දිය වෙලා මේ කේශර සෛල දිපණ වෙලා අපිට මොළයට යනවා. ගිල්ලා අපිට ගඳ සුවඳ කියන එක අපිට හඳුනා ගැනීම හැකියාව දෙනවා. ආරය සමාල්ලාට වැඩි යොන්නේ දැන් ළඟපාතක තියෙනවා නම් පාන් හරි මොනවා හරි හදන බේකරියක් තියෙනවා නම් ආරට දැනෙනවා ඒ ආග්‍රාණය දැනෙනවා. නේ? මම මේ පුසුමේ බෑ කියලා අපි කියන්නේ. සමාහට අපි කියනවා දැන් ළඟපාතක පරි දානගයක් කියන කිට්ටේ ළඟ මේ කැවුම් සුමුදක් කියම එනවා. මේ දාන්සේ කැවුම් සුමුදක් කියම එනවා. සමහරලාට දානේ කිට්ටු වෙලක් දන්නේ නැහැ නේ. අපි එහෙම කියනවා. ඒතර කියන්නේ ඇයි? අපිට ආග්‍රහණය. එහෙම නැත්නම් ළඟපාතක ඉඳලක මේ මාළු හරි කරවල හරි මොනවා හරි බලිනවනම් අපිට ඒක අපිට දැනෙනවා. ඒ සුවඳ ආග්‍රහණය කරන්න පුළුවන්. එතකොට මේ විදිහට අපේ නාසයේ ඒතර ඒවයි තියෙන විතර ගන්ධ ප්‍රතිග්‍රහකවල ගන්ධ ප්‍රතිග්‍රහක අපි මොකද ගන්නෙ? ප්‍රධාන වශයෙන් සංවේදන ප්‍රතිග්‍රහණය කිරීමක් කරනවා. ඊට පස්සේ මුලින් අපිට කියන සංවේදී ප්‍රතිග්‍රහක වර්ග. එතකොට දැන් ගන්ධ ප්‍රතිග්‍රහක කතා කරා, රස ප්‍රතිග්‍රහක කතා කරා. ඒ වගේම ඇසේ තියෙන උරේ දෘෂ්ටි හා සම්බන්ධ සංවේදී ප්‍රතිග්‍රහක. සම්බන්ධ සංවේදී ප්‍රතිග්‍රහක ගත්තාම ප්‍රධාන වශයෙන් අපි දන්නවා ඇසෙන් අපි දන්නේ රූපනේ දකින්නේ. රූප දකිද්දී ප්‍රධාන වශයෙන් දෘෂ්ටි විතරනේ මත. ඒ කියන්නේ එන ආලෝක කිරණ කණිකාව හරහා ගිහිල්ලා අක්ෂිකාචය හරහා ගිහිල්ලා මොකද වෙන්නේ? දෘෂ්ටි විතානේ නාභිගත වීම සිදු වෙනවා. ඒ දෘෂ්ටි විතානේ මත නාභිගත වීම සිදු වෙද්දී එතකොට දෘෂ්ටි විතානේ මේ දෘෂ්ටිය හා සම්බන්ධ සංවේදී ප්‍රතිග්‍රහක වෙනවා. අපේ ඇහි දෘෂ්ටි විතානේ දෘෂ්ටි හා සම්බන්ධ සංවේදී ප්‍රතිග්‍රහක. එතනදී අපි සාමාන්‍යයෙන් කියනවා දැන් ඔය යෂ්ටි සෛල සහ කේතු සෛල කියලා ප්‍රධාන සෛල ආකාර දෙකක් දරනවා. යෂ්ටි සෛල වැදගත් වෙනවා මොකටද? අපේ මේ වර්ණ මේ කළුදු දෘෂ්ටිය සඳහා කලසුදු කියන්නේ නිසාරන්දතාව මේ වගේ වට ප්‍රධාන වශයෙන් හේතු වෙන්නේ යස්සි සෛල. ඒ වගේම හේතු සෛල කියලා සෛල ආකාර තියෙනවා. හේතු සෛල ප්‍රධාන වශයෙන් හේතු ආකාර තුනක් තියෙනවා. ඒතර ප්‍රධාන වශයෙන් රතු ආලෝකයට නිල් ආලෝකයට සහ කුල ආලෝකයට ප්‍රධාන සංවේදී වෙන හේතු ආකාර තුනක් තියෙනවා. ඒවල ඒක හේතු සෛල ප්‍රධාන වශයෙන් වර්ණ දෘෂ්ටිය කියන්නේ ක්‍රියාවලියට ගත් වෙනවා. එතනදී මොකද වෙන්නේ? අපේ අර ලැබෙන ආලෝකය දෘෂ්ටි විතානේ මත නාභිගත කරාම ඒ දෘෂ්ටි සංවේදී සෛල උද්දීපනය වෙලා ඒව ආවේගයක් නැත්නම් විදුල්ත ආවේගයක් බවට පරිවර්තනය කර ගන්නවා. එතකොට විදුල්ත ආවේගයක් බවට පරිවර්තනය කරගෙන ඒව කොහාටද යන්නේ?
ප්‍රධාන වශයෙන් අරන් යනවා අපේ අපරකපාල කණ්ඩිකාවට. ඉතල දෘෂ්ටි හා සම්බන්ධ සංවේදී ප්‍රදේශය එන්නේ අපරකපාල කණ්ඩිකාවනේ. අපරකපාල කණ්ඩිකාවට අරන් ගියලා එතනින් අපි දෘෂ්ටි හා සම්බන්ධව සංවේදන තීරණය කර ගැනීමක් කරනවා. ඒ වගේම තමයි ශබ්ද සංවේදනය හා සම්බන්ධව ඒතකොට අපේ වැදගත් වෙන ඊගාවට සංවේදී ප්‍රතිග්‍රහකේද ශ්‍රවණය හා සම්බන්ධව ප්‍රධාන වශයෙන් වැදගත් වෙනවා. කනේ තියෙනවා මේ අපි කියන්නේ කන සංඛ්‍යාවක් අපි ගත්තොත් කන සංඛ්‍යාවක් ප්‍රධාන වශයෙන් ටෙක්ට මඩලයක් දෙන උත්තර සෝපා උන්ට අපි හියරින් අපේ බලන අලින්ද ප්‍රණාලය තියෙනවා. ඊටසේ කන ශංග ප්‍රණාලය තියෙනවා. කන පටහන ආයය තියෙනවා. මේක තියෙනවා පාදාස පටලේ මත ශ්‍රවණ සංවේදී කේශර සෛල. දැන් මොකදනේ දැන් මේ පරිවසා තරණය මේක දාන්නේ. ඒතර පරිවසා තරණයේ ශබ්ද සම්ප්‍රේෂණය මැද කරට ගමන් කරනවා. ඒතර ශබ්ද සංවේදනයේ මැද කර දෙන අන්තෝවසා තරලේ නැත්නම් පටලනේ ගාහණය තුල මේ දෙක අස්තිනේ ගාහණය විදිහට සලකන්නේ. ඒ ආවට පස්සේ දෙන්නේ මේක අපි කියනවා ටෙක්ටම් පටලයට එක සම්බන්ධ වෙනවා. ශ්‍රවණ පාදාස පටලේ මත තියෙන ශ්‍රවණ සංවේදී කේශර සෛල. දැන් මේ උද්දීපන වේලා ඇතුළේ විදුල තාලෙක මොකද වෙන්නේ? අපි අරන් යනවා සංකක හන්දිකාවට අරගෙන යනවා. සාන්තර කණ්ඩිකාවට අරන් ගිහිල්ලා ශ්‍රවණය හා සම්බන්ධව සංවේදනයක් බවට පත් කරනවා. මෙතනදී ඒක විදුල තාලෙක බවට පරිවර්තනය කර ගන්නවා. මේ ටෙක්ටම් පටලයයි ශ්‍රවණ සංවේදී සෛලයි ඒ වගේම පාදාස පටලයයි ওই ටික එකතු කරනවා අපි කියන කෝටිවයයි කියලා. ඒතර එතනදී මොකද වෙන්නේ? ඒතර ශබ්ද තරංගය විදුල තරංගයක් බවට පරිවර්තනය කරගෙන මොළයට ගෙනෙලා මුලදී අපි ඒක තිරණය කර ගන්නවා මොන විදියටද? ඒ ශ්‍රවණය තිරණය කර ගැනීම කරනවා. එතකොට ඒකත් සංවේදී ප්‍රතිග්‍රාහකයන් යටතට වැටෙන්නේ. ඊට පස්සේ ඊළඟ සංවේදී ප්‍රතිග්‍රාහක තියෙනවා සමේ. ප්‍රධාන වශයෙන් සමගත්තාම අපි වෙනවනේ කොටස් දෙකකට අභිධර්මය සහ චර්මය කියලා. එතන සමේ චර්මය අභිධර්මය සහ චර්මය කියලා අපි වෙන් කරන අධිපුදේ. එතන අභිධර්මයේ මේ ප්‍රධාන වශයෙන් සංවේදී සෛල නැහැ. එතන කොරස් ඉස්තරේ දරනවා සකන්තක පාලිය කනිකාරෝපී ඔය විතර ඉස්තර ටික කියනවා මෙන්න මේ ඉග්‍රව විශාල ධනකම් ඉස්තරකට කියන චර්මයේ කියලා මේ චර්මයේ තුල දෙනවා ඉඳහස් ස්නායුවන්ද දෙනවා ඒ වගේම රක්නි දේහ ආනු දෙනවා කවුන්ට් අන්ත බල්බ දෙනවා පැෂිනි දේහ ආනු පීඩන සම්බන්ධව පැෂිනි දේහ ආනු දෙනවා මයිස්නර් ක්ලේවර් එක දෙනවා ඔය විතර ප්‍රධාන සංවේදී ව්‍යුහයන් ගොඩක් තියෙනවා සම්බන්ධව. ඒක තම තමයි ප්‍රධාන වශයෙන් අපේ දේහයේ තියෙන විශාලම ඉන්ද්‍රිය විදිහට අපි සලකන්නේ. බාහිර විශාලම ඉන්ද්‍රිය විදිහට අභ්‍යන්තර විදිහට අභ්‍යන්තර විදිහට අපි සලකන්නේ අත්මාව. එතන ඊගාවට ප්‍රයන් දැන් සමාහ සම්බන්ධ සාකච්ඡා කරද්දී සමේකිනේතවට ප්‍රධාන වශයෙන් ප්‍රතිග්‍රාහක වර්ග කිහිපයක්. සමේකින ප්‍රතිග්‍රාහක වර්ග විදිහට අපි අත්තාම උෂ්ණත්වය සහ සංවේදී ප්‍රතිග්‍රාහක කියන එක ඔයාලා ප්‍රධාන වශයෙන් දන්නවා. සම කොහොමද උෂ්ණත්වය යාමයට සම්බන්ධ වෙන්නේ කියලා සමාහලට තියෙන විභාගයට අහරක් දෙනවා. සමේ ප්‍රධාන වශයෙන් රක්නි දේහාණු ක්‍රම්ස්ථා නිදාස ස්නායුවන්ත කියලා ප්‍රධාන වර්ග තුන අපි මුසුම සඳහා සංවේදී මුසුම සහ සිදිරතර කියන සංවේදී ප්‍රතිග්‍රාහක විදිහට ක්‍රියාත්මක වෙනවා. එතකොට ඕකෙන් සාමාන්‍යයෙන් රක්නි ක්‍රියාත්මක වෙන මුදේ 27 25ට වඩා වැඩි උෂ්ණත්වය තමයි ප්‍රධාන වශයෙන් සංවේදී වෙන්නේ. රක්නි සහ නිදාස ස්නායුවන්ත කියන දෙකම දායක වෙනවා මුසුම සඳහා සංවේදී ප්‍රතිග්‍රාහක විදිහට. ඒ වගේම තමයි මුසුම සඳහානේ ඒ සිසිලස සඳහා සංවේදී ප්‍රතිග්‍රාහක විදිහට නිදාස ස්නායුවන්ද සහ ක්‍රවුන් සන්ත බල්බ කියන්නේ 25ට වඩා අඩු උෂ්ණත්වය. සාමාන්‍යයෙන් අපි දන්නවා මිනිසාගේ දේ උෂ්ණත්වය 27ක් කියන දරගන්නේ පරිසර උෂ්ණත්වය 27ක්. ඒ පරිසර උෂ්ණත්වය වෙනස් වීම අනුව දේ උෂ්ණත්වය වෙනස් වීම සිද්ධ වෙනවා. ඒකට අනුව අපි වෙනස්කම් ටිකක් සිද්ධ වෙනවා. ඒක අපි වෙනම උෂ්ණත්වය සඳහා කොහොමද දේහය නිර්මාණය වෙන්නේ කියන එක අපි වෙනම රචනා රක්ෂණකින් බලමු. එතකොට දැන් මෙතනදී අපි කතා කරන්නේ එතකොට අපිට සංවේදී ප්‍රතිග්‍රාහක යන විදිහට ක්‍රියාත්මක වෙන ඔය කියන රක්නි කවුන්සා නිදාස ස්නායු අන්ත. ඊට අමතරව අපි ප්‍රධාන වශයෙන් ඊට අමතරව අපිට ගන්න පුළුවන් ගාවට පීඩණය සඳහා යාන්ත්‍රික ප්‍රතිග්‍රාහක විදිහට අපි කතා කරනවා. ප්‍රධාන වශයෙන් යාන්ත්‍රික ප්‍රතිග්‍රාහක යන යටතට මොනවාද පීඩණය ස්පර්ශය ආතතිය චලනයේ ශබ්දය කියලා කියන සංවේදී ටික අපි ප්‍රධාන වශයෙන් යාන්ත්‍රික ප්‍රතිග්‍රාහකයන් අතර කතා කරනවා. ඒකදී විවිධ ශක්තියින් බවට පරිවර්තනය කිරීමක් සම්බන්ධ සිදු වෙනවා. එතකොට මර්කල් මඩල මයිස්නා දේහාණු නිදාස ස්නායුවන්ත අපි ගන්න පුළුවන් සාමාන්‍ය ස්පර්ශය සඳහා සංවේදී ප්‍රතිග්‍රාහකයන් විදිහට ක්‍රියාත්මක වෙනවා.
ස්පර්ශයට ගන්න උණුසුම සිසිලස කියන එක නෙවෙයි මේ දෙන්නේ ස්පර්ශයට ස්පර්ශයට සංවේදී වෙන්නේ මර්කල් මණ්ඩල මයිස්න දේහ අනුසාර නිදාස් ස්නායු අන්ත ක්‍රියාත්මක වෙනවා ස්පර්ශය සඳහා ඒ වගේම පීඩනය සඳහා සමේ ගැඹුරින් පීඩන පැචිනි දේහ අනු මංක්‍රීතර සමේ චර්මයේ ඇතුළෙම තියෙන පැචිනි දේහ අනු ඒ පැචිනි දේහ අනු කියලා කියන එක ප්‍රධාන වශයෙන් වැදගත් වෙනවා අපේ දේහයේ පීඩනය කියන ක්‍රියාවලිය සඳහා ප්‍රධාන වශයෙන් වැදගත් වෙනවා ඒ වගේම කම්පණය සඳහා ප්‍රධාන වශයෙන් වැදගත් වෙනවා මේ ස්නායු ඒ වගේම රෝම සංවේදීසයිල අපි ඒක කිව්වා කණේ තියෙනවා ශ්‍රවණය හා සම්බන්ධ සංවේදීසයිල ඊට අමතරව තව එකක් අපිට කියන්න බලනවා ගුරුත්වය හා සම්බන්ධ දැන් වල සමාන පුචිකාලේ දන්නවා දැන් අපේ දේහේ කණ ගත්තාම නිසායි කණ ගත්තාම කණේ තියෙනවා තරණාලින්ද උපකරණ කියලා දැන් මේකේ අර්ධවත්තාකාර නාල ඔය විදිහට විවිධ තලයන් තුනක් යටතේ අපිට බලා ගන්න පුළුවන් අර්ධවත්තාකාර නාල තියෙනවා ඒ අර්ධවත්තාකාර නාලවල පාදයේ තියෙනවා ප්‍රධාන වශයෙන් අපි කියන්නේ ශ්‍රවණ ශ්‍රවණේ ගුරුත්වය හා සම්බන්ධ සංවේදී මැකියුල ආධාරනවා ගුරුත්වය හා සම්බන්ධ සංවේදී මැකියුල අයිතර අපි ඉත සාමාන්‍ය අපි වර කියන ජෙලටින් ඉන්නේ ගොටු කියලා ඒකෙත් තියෙන පුතේ මෙන්න මෙහෙම මේ හේෂල් දරන සෛල තියෙනවා මේකේ තියෙනවා කැල්සියම් වලින් නිර්මාණය වෙච්ච කැල්සියම් චුලික අපි නේද අපි කියන්නේ කර්ණාශ්ම බලා ගන්න පුළුවන් කොටස් දැන් මේකේ අපේ ගුරුත්වය දරනවා දැන් හිසේ වේදීම වෙනස් වීම මොකද වෙන්නේ මේක ඇවිල්ලා මේක ඇතුල් වෙනවා එතන ඇතුල් වෙනකොට අපිට ඒක විදුල ආවේගයක් බවට පරිවර්තනය කරගෙන මොළයට අරන් යනවා අරන් ගිලා අපේ පිහිටි මේ අනිත් පැත්තට හැරිලා දෙන්නේ නැත්නම් කකුල් දෙකෙන් හිට ගැන්ද ඉන්නේ නැත්නම් උරුමින් හිට ගැන්ද ඉන්නේ කියලා ඒක ගුරුත්වයට දර අදාළව මේ කේශව සෛල මත මේ කර්ණාශ්ම සම්බන්ධ වෙලා අපිට ඒක අපේ අර පිහිටීම ප්‍රධාන වශයෙන් අදගත් වෙනවා හරි එතකොට දැන් මේ ජෙලටිනේ ගොටු කරනවානේ ඒ ජෙලටිනේ ගොටු වල තර ඒ විතරන්නේ දැන් අපි කියන්නේ දැන් මුංජ කාලේ අපි එකතරා වේගෙන් කරකිනවා කරකිනලා අපි නතර වෙනවා හැබැයි නතර වුණාට අපි දැනෙනවා මෙහෙම කරකැවිල්ල වගේ දැනෙනවා ඇයි මේකේ හේතුව මේ තරලේ මොකද වෙන්නේ කම්පණය වෙනවා තරලේ කම්පණය වෙනකන් නතර වෙන්නේ නැහැ ඒ අම්සි වෙලාවක් ගිහලා තමයි තරලේ කම්පණය වෙනකන් නතර වෙන්නේ ඊට පස්සේ තමයි ඒතර අපි අර ඒ තුලතාවය පවත් ගන්න එක නිසා දෙහි තුලතාවයේ හොඳට ප්‍රධාන වශයෙන් වැදගත් වෙනවා ඊට අමතරව අපිට වැදගත් වෙනවා ඊට අධික පීඩන උෂ්ණත්වය සාතර රසායනික ද්‍රව්‍ය වලින් හානි වෙන නිසා ප්‍රධාන වශයෙන් වැදගත් වෙනවා වේදනා ප්‍රතිග්‍රාහක කියලා එකක් පීඩනවා ඒ වේදනා ප්‍රතිග්‍රාහක කියලා අපිට ඒක විශේෂයෙන්ම මේ කරන්නේ නැහැ නමුත් වේදනා ප්‍රතිග්‍රාහක ආකාර අපිට වේදනාව දැන් හිතන්නක මෙහෙම අපි රත්ත්‍යජි පෘෂ්ඨික අත ගන්නවා රත්ත්‍යජි පෘෂ්ඨික අත ගන්නකොට අපි අත ඉවතර ගන්නවා එතන රත්ත්‍යජි පෘෂ්ඨික අත ගැටෙනකොට අපි අත ඉවතර ගන්නේ අපි කියන්නේ ප්‍රතික චාපයක් කරානේ පාලනය වෙන්නේ ඒ ප්‍රතික චාපයක් කරා පාලනය වෙද්දී පුදේ සමහරවිට මේකේ අපේ පේශිය ප්‍රාග්මන සම්පූර්ණ මේ අත ඉවතර ගැනීම කරනවා හැබැයි ඊට පස්සේ අපිට පිච්චුනාද නැද්ද කියන එක වේදනාවක් දැනෙන්නේ මොළයට ගෙනෙලා දර මොළේදී අපි ඊට පස්සේ ඒක වේදනාව විතර අපිට පස්සේ දැනෙන්නේ දර ස්නායු ආවේග වලින් දර ඒක නිසා දර ඔය විදියට අපිට ප්‍රධාන වශයෙන් අපේ දේහයේ සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග ටික පුදේ ඔක්කොම විස්තර කරන්න පුළුවන් ඔය කියන කාරණා ටික දැන් හැමෝම ඒතර උත්තරේ ලියා ගන්න මේ විදියට සංවේදී ප්‍රතිග්‍රාහක වල මූලික ලක්ෂණ හැමෝම උත්තරේ ලියා ගන්න සංවේදී ප්‍රතිග්‍රාහක වලට අදාළ මූලික ලක්ෂණ ඒ කොටස විතර අපි කිව්වේ මාත සංවේදී ප්‍රතිග්‍රාහක වල මූලික ලක්ෂණ විතර සාමාන්‍ය අවම දේහ ලියාගේ එකදී කියන්නේ පා අවම දේහ ලියාගේ එකදී ආත්මක වෙන්න පුළුවන් අඩු උත්තේජ වලට අපි කියන්නේ විද්‍යුත්ාලිකයක් බවට පරිවර්තනය කර ගන්න පුළුවන් ඒ වගේම ස්නායු පද්ධතියත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා සෑම විටම විතර නිතර නිතර උත්තේජ වලට ඉඳවර්ණ වෙනුත් ඒකට අනුවර්තනය වෙනවා විතර ඔය වගේ ලක්ෂණ ටික තමයි අපි ගන්න ඒතකොට ස්නායු පද්ධතිය හා සම්බන්ධව මූලික ලක්ෂණ කියලා මුතේ සලකන්නේ ලියන්න මේද මානව අපෙන් අහන්නේ මිනිසාගේ සම්බන්ධව මානව ස්නායු පද්ධතියේ ස්නායු පද්ධතියේ මූලික ලක්ෂණ ලෙස මෙකිවරි නම් කියන්න මානව ස්නායු පද්ධතියේ මූලික ලක්ෂණ ලෙස මූලික ලක්ෂණ ලෙස විශිෂ්ට උත්තේජ ලබා ගැනීමට විශිෂ්ට උත්තේජ ලබා ගැනීමට
ප්‍රතිග්‍රාහකයාට විශිෂ්ට උත්තේජන ලබා ගැනීමට ප්‍රතිග්‍රාහකයාට විශේෂිත වූ ප්‍රතිග්‍රාහකයාට විශේෂිත වූ විශේෂ උත්තේජන ලබා ගැනීමට ප්‍රතිග්‍රාහකයාට විශේෂ වූ සෛල සෛල අවයව අවයව හා උපසෛලීය ව්‍යුහ සෛල අවයව හා උපසෛලීය ව්‍යුහ පවති උපසෛලීය ව්‍යුහ පවති මේවා දේහලීය මට්ටමකින් හෝ ඊට ඉහළ මට්ටමකින් උත්තේජයක් ලැබුණු විට ඊට ඉහළ මට්ටමකින් උත්තේජයක් ලැබුණු විට එම උත්තේජ ප්‍රතිග්‍රහණය කරයි එම උත්තේජ ප්‍රතිග්‍රහණය කරයි උත්තේජයේ ශක්තිය උත්තේජයේ ශක්තිය පටල විභවයකට හෝ උත්තේජයේ ශක්තිය පටල විභවයකට හෝ ක්‍රියා විභවයකට පරිණාමනය කරයි පටලිබ්බේකට පරිණාමනය කරයි උත්තේජයේ ශක්තිය උත්තේජයේ ශක්තිය ක්‍රියා විභවයක් බවට පරිණාමණය වන විට එය වඩාත් ප්‍රබල විය හැක පරිණාමණය වන විට වඩාත් ප්‍රබල විය හැක සාමාන්‍යයෙන් මෙහිදී ආවේගය වර්ධනය වීමක් සිදුවේ. මෙහිදී ආවේගය වර්ධනය වීමක් සිදුවේ. එමෙන්ම ස්නායු පද්ධතිය හා සම්බන්ධව උත්තේජය
प्रतिकाने करण व्यूहय स्नायु पद्धति समग उत्तेजे प्रतिग्रहणे करण व्यूहय संबंधव पवति संबंधव पवति प्रतिग्रहणे करण व्यूहय संबंधव पवति संबंधव पवति එමෙන්ම උත්තේජයක් අකණ්ඩව ගැන අපි කියන උත්තේජයක් වර්ධනය වෙනවා උත්තේජයක් අකණ්ඩව ක්‍රියාත්මක වන විට උත්තේජයක් අකණ්ඩව ක්‍රියාත්මක වන විට ඊට ලැබෙන ප්‍රතිචාරය ඊට ලැබෙන ප්‍රතිචාරය උත්තේජක අකණ්ඩව ක්‍රියාත්මක වන විට ඊට ලැබෙන ප්‍රතිචාරය ක්‍රමයෙන් අඩුවේ ප්‍රතිචාරය ක්‍රමයෙන් අඩුවේ ඊට ලැබෙන ප්‍රතිචාරය ක්‍රමයෙන් අඩුවේ මේ නිසා උත්තේජයට අනුවර්තනය වීමක් උත්තේජයට අනුවර්තනය වීමක් සිදුවේ අනුවර්තනය වීමක් සිදුවේ අනුවර්තනය වීමක් සිදුවේ ඉස්කෝලේ වැඩ කරන ඒ වගේම උත්තර වර්ධිතක වෙලේ ඉඳලා වැඩ කරන කෙනෙක් විදියට එතන මගේ ලැබුණ අත්දැකීම් එක්ක එතන රචනා ප්‍රශ්නයේදී පුතේ උත්තරේ අපිට සාමාන්‍ය අදහසත් එක්ක ගෑවිලා ගින් තියනවා නම් ඒ උත්තර පරීක්ෂකට අපිට ලකුණු දෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ ඒක අපි මත තීරණය වෙන්නේ ඒ බලන කෙනා මතයි අපි මත වෙන්නේ ඒක අපිට හරියටම මේ වචනේ මේ විදියටම තියෙන්න ඕනේ කියලා කියන්නේ නැහැ රචනා පේපර් එකක උත්තරයක් යද්දි එතකොට ඒකේ අදහස නැත්නම් ඒකේ නැවිඩියට අපිට උත්තරේ ගන්න පුළුවන්. හැබැයි ව්‍යුහගත පේපර් එකේදී එහෙම බෑ. ඒකයි මම අර කිව්වා අත්දැකීම් ටික දැම්මේ. ව්‍යුහගත පේපර් එකේදී ඔයාලා හරියටම පොයින්ට් අවුට් කරලා දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට ඒක ලකුණු හම්බෙන්නේ නැහැ. රචනා පේපර් එකේදී අපි තනක උත්තේජ දැන් මම කියන උත්තේජයක් ලැබුණාම ඒකට ලැබෙන ප්‍රතිචාරය ක්‍රමයෙන් අඩු වෙනවා. ඒතර ඒකට ඒක නිසා මේකට අනුවර්තන වෙනවා කියලා. ඒතර ඒක අරටගේ ඔයාලගේ භාෂාවට අරගෙන දැන් මගේ භාෂාවෙන් තමයි මම එන්න ඕන විදිය බලන මම කල්පනා කරනවා මෙන්න මේතර උත්තේජයක් අකණ්ඩව ලැබුණාම ඒ උත්තේජය ඇතර ලැබෙන ප්‍රතිචාර ක්‍රමෙන් අඩු වෙනා යනවා ඒක නිසා මොකද වෙන්නේ ඒකට අනුවර්තනීයමක් සිදුනවා කියලා ඒතර එතෙන්දි ඔයාලා ලියන්න පුළුවන් ඔයාලගේ පෙරණ විදිහට ලියන්න පුළුවන් ගලපලා වචන එහෙම දාලා මගේ එක්ක විදිහට ලියගන්න පුළුවන් ඒ කිසි ප්‍රශ්නයක් නැහැ එතකොට අද ඊට පස්සේ යම් B කොටස रासायनिक රසායනික ප්‍රතිග්‍රාහක වර්ග තියෙනවා ඒ වගේම හේටේ හා සම්බන්ධ රස දැනිම හා සම්බන්ධ වෙන ඒවා ඊට පස්සේ උෂ්ණත්වය සඳහා සංවේදී ප්‍රතිග්‍රාහක තියෙනවා පීඩනය සඳහා දුෂ්ටිය සඳහා
ඔකේ හැම එකකටම විතර වෙන වෙනම සංවේදී ප්‍රතිග්‍රහක තියෙන උතර ඒ ටික අපි පැහැදිලි කිරීමක් කරාපුද අපි උතර ලියාගමු ලියන්න සංවේදී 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 ප්‍රතිග්‍රාහක වර්ග සැලකීමේදී සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග සැලකීමේදී සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග සැලකීමේදී ප්‍රධාන ප්‍රධාන සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග කීපයක් සංවේදී ප්‍රතිග්‍රාහක වර්ග කීපයක් मानव देहय तुल सांवेदी प्रतिग्राहक वर्ग की प्याक मानव देहय तुल हमवे हमवे मानव देहय तुल हमवे इन अतर इन ए अतर इन ए अतर रासायनिक संवेदी इन ए अतर रासायनिक संवेदी प्रतिग्राहक रासायनिक संवेदी प्रतिग्राहक सलकीमेदी रासायनिक संवेदी प्रतिग्राहक सलकीमेदी रासायनिक संवेदी प्रतिग्राहक सलकीमेदी रासायनिक संघटक मगिन रासायनिक संघटक मगिन रासायनिक संघटक मगिन प्रतिग्रहणीय वीम प्रतिग्रहणीय वीम प्रतिग्रहणीय वीम उत्तेजने कराई प्रतिग्रहणीय वीम उत्तेजने कराई रस प्रतिग्राहक रस प्रतिग्राहक रस प्रतिग्राहक गंध प्रतिग्राहक गंध प्रतिग्राहक मैं सदा उदाहरण ले आते उदाहरण ले सक उदाहरण ले सक मैं सदा उदाहरण ले सक रस संवेदी प्रतिग्राहक सलकी में दी रस संवेदी प्रतिग्राहक सलकी में दी रस संवेदी प्रतिग्राहक सलकी में दी दिवे पिटिका मत दिवे पिटिका मत रस अंकुर दिवे पिटिका मत रस अंकुर लेस पिटाई दिवे पिटिका मत रस अंकुर लेस पिटाई एदी एदी रस जिद्द हरहा पिटतट विवृतवे रस जिद्द हरहा पिटतट विवृतवे रस जिद्द हरहा पिटतट विवृतवे रस संवेदी साइल रस संवेदी साइल आधारक शैलहा स्नायु तंतुवलिन आधारक शैलहा स्नायु तंतुवलिन आधारक शैलहा स्नायु तंतुवलिन समन्वितवे स्नायु तंतुवलिन समन्वितवे
නායක අන්තවරින් සමන්විත වේ. රස හඳුනා ගනුයේ රස හඳුනා ගනුයේ ආහාරෙහි රසායනික සංඝටක ආහාරෙහි රසායනික සංඝටක द्राव्य वीम मदिनी द्राव्य वीम मदिनी केटे ही द्राव्य वीम मदिनी केटे द्राव्य मदिनी शुद्र अंगुलिका मत उ शुद्र अंगुलिका मत उ स्नायु आवेग जनने कराई स्नायु आवेग जनने कराई स्नायु आवेग जनने कराई स्नायु आवेग जनने कराई दिवट जाने न दिवट जाने न प्रधान रसवर्ग हतरक पवती पहाक प्रधान रसवर्ग पहाक पवती एवा एवा अमूल रस लुणु रस तित्त रस फैनी रस हा उमामी रस उमामी रस नरगे कहाट रहा उमामी रस वे अमूल रस लुणु रस तित्त रस फैनी रस हा उमामी रस वे देखना भी क्या सेवरी रस के लात की ना सेवरी सेवरी ये गाउट वेनम चेंज करने में दे वेनम चेंज गेम ना से आग्रहण संवेदी नासे आग्रहण संवेदी आग्रहण संवेदी रासायनिक प्रतिग्राहक पेटाई आग्रहण संवेदी रासायनिक प्रतिग्राहक पेटाई नासे आग्रहण संवेदी रासायनिक प्रतिग्राहक पीड़ाई रासायनिक प्रतिग्राहक पीड़ाई ना स्क्वरे अपिच्छ देहि ना स्क्वरे अपिच्छ देहि ना स्क्वरे अपिच्छ देहि मम प्रतिग्राहक शैल भवति मम प्रतिग्राहक शैल भवति मेम प्रतिग्राहक शैल भवति प्रतिग्राहक वल मेम प्रतिग्राहक वल अग्रवल पश्चिम एत अग्रवल पश्चिम एत अग्रवल पक्षम एत एय श्लेष्मल पटक पटलवल दियवे श्लेष्मल पटलवल दियवे श्लेष्मल पटलवल दियवे
पटल वल दिवे आश्वास वाते यति आश्वास वाते यति रासायनिक संयोग रासायनिक संयोग जलये दिवे उत्तेजनेवे जलय दिव्य उत्तेजने वे जलय दिव्य उत्तेजने वे स्नायु आवेग मुलये स्नायु आवेग मुलये आग्रान प्रदेशेत स्नायु आवेग मुलये आग्रान प्रदेशेत गमन कर मुले आग्रान प्रदेश गमन कर आग्रान हंदुना गेनीम सिद्धु कराई आग्रान प्रदेश गमन कर आग्रान हंदुना गेनीम सिद्धु कराई आग्रान हंदुना गेनीम सिद्धु कराई विनम चेदगे मुदे ताप प्रतिग्राहक सलकीमेदी विन विन ताप प्रतिग्राहक सलकीमेदी प्रधान वशेन ताप प्रतिग्राहक सलकीमेदी प्रधान वशेन उनुसुम सदा उनुसुम सदा राफ्नी देहानुसह निदास स्नायु अंत राफ्नी देहानुसह निदास स्नायु अंत क्रियात्मक वनातर क्रियात्मक वनातर सिसिलस संदाह सिसिलस संदाह क्राउन्स अंत बल्बसा निदास स्नायु अंत क्राउन्स अंत बल्बसा निदास स्नायु अंत क्रियात्मक वे क्रियात्मक वे मैं अनुह मैं अनुह मेम ताप संवेदी प्रतिग्राहक ताप संवेदी प्रतिग्राहक समे ताप संवेदी प्रतिग्राहक समे चर्म यही पीटाई चर्म यही पीटाई समे चर्म यही पीटाई मेम उष्णात प्रतिग्राहक मगिन लबिन आवेग लबिन आवेग हाइपोथैलेमसे पीहिटी हाइपोथैलेमसे पीहिटी तापलाभी तापहानि मध्यस्थान तापलाभी तापहानि मध्यस्थान तापलाभी तापहानि मध्यस्थान उत्तेजने कराई इलांगे चेदे लियान उष्णत संबंध को सोच रहा है इलांगे का आलोक्य सदा संवेदी आलोक्य सदा संवेदी आलोक्य सदा संवेदी
ප්‍රතිග්‍රාහක සැලකීමේදී ආලෝකය සඳහා සංවේදී ප්‍රතිග්‍රාහක සැලකීමේදී ඇසෙහි පිහිටන ඇසෙහි දෘෂ්ටි විතානේ ඇසෙහි දෘෂ්ටි විතානේහි පිහිටන ऐसे ही दृष्टि विताने ही पेटना ऐसे ही दृष्टि विताने ही पेटना यष्टि साइल सह केतु साइल यष्टि साइल सह केतु साइल वेदगत्वे यष्टि साइल सह केतु साइल वेदगत्वे यष्टि साइल सह केतु साइल वेदगत्वे यष्टि साइल यष्टि साइल अडु आलोक्य सदा यष्टि साइल अडु आलोक्य सदा संवेदीवन अतर एमगिन එමගින් කලුසුදු දෘෂ්ටිය ඇති කරයි කලුසුදු දෘෂ්ටිය ඇති කරයි කලුසුදු දෘෂ්ටිය ඇති කරයි කේතු සෛල वर्ण दृष्टि सदा हेतुन केतुशैल वर्ण दृष्टि सदा हेतुन आलोक सदा हेतुवन संवेदीवन संवेदीवन केतु वर्ग तुन खुनागत संवेदीवन रत्तु कोलाहा नील सदा संवेदीवन केतु वर्ग तुना हंदुना गतहक केतु वर्ग तुना हंदुना गतहक रत्तु आलोकेट नील आलोकेट सा कोला आलोकेट प्रधान वशेन संवेदीवन केतु आकार तुना तिनो हंदुना गतहक इस बात से बुद्धि में ना चेंज किंगा मो स्कंद प्रतिग्राहक स्कंद प्रतिग्राहक स्कंद प्रतिग्राहक यांत्रिक प्रतिग्राहक यांत्रिक प्रतिग्राहक यांत्रिक प्रतिग्राहक सलकी में दी यांत्रिक प्रतिग्राहक सलकी में दी यांत्रिक प्रतिग्राहक सलकी में दी तीरने पार्श्य आततीय चलने शब्द या यांत्रिक शक्ति रूपे अनुसंधा प्रतिचार पेन्वाई स्पर्श प्रतिग्राहक स्पर्श प्रतिग्राहक सलकी में दी स्पर्श प्रतिग्राहक सलकी में दी बहुवित समय पृष्ठेट आसन्नव बहुवित समय पृष्ठेट आसन्नव बहुवित समय पृष्ठेट आसन्नव पीठाई आसन्नव पीठाई मेवा बहुवित समय पृष्ठेट आसन्नव पीठाई मकर मडल मकर मडल मकर मडल मैस्न देहानु मकर मडल मैस्न देहानु सा निदास स्नायु अंत
निदास स्नायु अंत, निदास स्नायु अंत स्पर्श प्रतिग्राहक लेस क्रिया कराई, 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 पीड़न प्रतिग्राहक, पीड़न प्रतिग्राहक, पीड़न प्रतिग्राहक सामी गैमुरीन पीड़नातर, सामी गैमुरीन पीड़नातर, सामी गैमुरीन पीड़नातर पैशिनी देहानु, पैशिनी देहानु, पैशिनी, पैशिनी यंग क्लास के नाम पैशिनी यंग देहानु, पैशिनी यंग देहानु उदाहरण ले सकते हैं कर, उदाहरण ले सकते हैं कर, पश्चिमीयन देहानु, उदाहरण ले सकते हैं कर, पश्चिमीयन देहानु, उदाहरण ले सकते हैं कर, कंपन प्रतिग्रह कर, कंपन प्रतिग्रह कर, कंपन प्रतिग्रह कर कंपन प्रतिग्राहक सलकी मेदी, कंपन प्रतिग्राहक सलकी मेदी, कंपन प्रतिग्राहक सलकी मेदी कने अलिंदे पीटी, कने ही अलिंदे पीटी, कने अलिंदे पीटी संवेदी रोमसाइल, संवेदी रोमसाइल, संवेदी रोमसाइल, संवेदी रोमसाइल बलट क्या कलाक एमेन म, एमेन म स्पर्श प्रतिग्राहक बलट द बहु स्पर्श प्रतिग्राहक बलट द बहु स्पर्श प्रतिग्राहक बलट द कंपन प्रतिग्रहण कलाक, कंपन प्रतिग्रहण कलाक, कंपन प्रतिग्रहण कलाक, कंपन प्रतिग्रहण कलाक एमेन म, एमेन म, एमेन म खाने पीटी, खाने पीटी करना लिंद उपकरण यट, करना लिंद उपकरण यट, करना लिंद उपकरण यट गुरुत्व प्रतिग्रहण क्रीमे हकिया वजत गुरुत्व सापेक्ष हिसे पीटी में प्रतिग्रहण कलाक गुरुत्व सापेक्ष इसे पीड़ि में तम गुरुत्व पीड़ि में हम लोग आते होगा करना लिंद उपकरण है मगीन अब क्या जल्दी नहीं में गुरुत्व अलग हुए ये वे यार करना आश्रम की नवा ये आप ही गुरुत्व पीड़ि में हम लोग आने पुरवां एमेन म, एमेन म अधिक पीड़ना, अधिक पीड़ना कमा उष्णत्वय, उष्णत्वय एतम रासायनिक द्रव्य वलिन, एतम रासायनिक द्रव्य वलिन, एतम रासायनिक द्रव्य वलिन पाटक वलट हानि वीम निसा, पाटक वलट हानि वीम निसा, पाटक वलट हानि वीम निसा वेदना प्रतिग्राहक, वेदना प्रतिग्राहक उत्तेजने व्यहक, वेदना प्रतिग्राहक
उत्तेजने विहक वेदना पत्रिकाक उत्तेजने विहक हरदुते एतोड देन ओया प्रश्नट अदाल वेदना पत्रिकाक उत्तेजने विहक ओत मे अपे समस्त उत्तर इदर गने अपे रचना प्रश्न इदर जक वेलावा यानवा ए उनाट इदिन अपे टोटिक टिकक अपे ओका पहेदली करला मेकराट पासे इसराजे अपे टिकक वेगे वेडी कर गन्न पुलुवां දැන්ට ඒතර සම්පූර්ණ මම තියර ටිකත් එක්කම ආවරණය කරගෙන යන නිසා ඉතර යන්නේ බලන්න ඊළඟ ප්‍රශ්නේ සංගාලා ඊළඟ ප්‍රශ්නේ යන රචනා ප්‍රශ්න 8 මානව අණ්ඩෝද්භවයේ ප්‍රධාන පියවර සහ ඒ හෝමෝනමේ ආමනයේ කෙටියෙන් විස්තර කරන්න කියලා කියනවා සහ නූතන ප්‍රජනක තාක්ෂණික ක්‍රම කෙටියෙන් විස්තර කරන්න හරිද නූතන ප්‍රජනක තාක්ෂණික ක්‍රම දැන් ඉතර මානව අණ්ඩෝද්භවය मानव मानव अंदर बारे के ना त्यागली सरकारी बुद्धि मेरे सिद्धिवेन ने आगन ना डिंब कोशे तुला प्रधान वाशे हैं मानव अंदर बारे के ना त्यागली है डिंब कोशे तुला सिद्धिवेन ने इधर डिंब कोशे तुला अभी दाना बुद्धि तीनों जानमान का अभिचर दिया हम रागन ना डिंब कोशे तुला तीनों जानमान का अभिचर दिया එතන ජන්මානුක අපිච්චදී තියෙන සෛල අපි දන්නවා ජන්මානුක අපිච්චදී තියෙන සෛල අපි දන්නවා මුණගුණය කියලාද අපි දන්නේ මේවා 2n කියලා දන්නේ 2n කියලා අපි දන්නේ මානව එතන මේකේ ජන්මානුක අපිච්චද සෛල ජන්මානුක අපිච්චත් අපිච්චද සෛල 2n මේ ජන්මානුක අපිච්චද සෛල සලකද්දී මේ ද්විගුණ ජන්මානුක අපිච්ච සෛල ඉස්සෙල්ලා මොකද වෙන්නේ 99 විභාජනයේ ලක්ෂණ බුද්ධිද අනුනෝයි වාදෙන් ලක් වෙලා 2n සෛල දෙකක් බවට පරිවර්තනය වෙනවා මේක අනුනන විභාජනය කියන ක්‍රියාවලියට ලක් වෙන්නේ එතන මේක ජන්මානුක අපිට සෛල දැන් සාමාන්‍යයෙන් අපි සලකන දෙපොදේ ජන්මානු මාත්‍ර දැන් මේ විද්‍යාවේ දින කෙලිම මාත්‍ර සෛලයක් අපි අඬ ගන්න කියන ක්‍රියාවට ආචි කරන්නේ නැහැ අනුනෝයි විභාජනය කියන ක්‍රියාවලියට ලක් කළා සාතනික අන්තරායලයක් යනවා මුලින්ම තාත්මික අන්තරායලයක් නිර්මාණය වෙනවා ඒ තාත්මික අන්තරායලයේ අනිස්සයිලම වෙන්නේ නැවත ජන්මානුක අපිච්ඡද සෛලේ බවට පරිවර්තනය වෙනවා නැවත ජන්මානුක අපිච්ඡද සෛලේ බවට පරිවර්තනය වෙනවා මේ දෙකයෙන් සෛල ජන්මානුක අපිච්ඡද සෛලේ බවට පරිවර්තනය වෙලා මේ දෙකයෙන් සෛලේ මත තමයි පූර්ණ විභාජනය ක්‍රියාවලිය ආරම්භ වෙන්නේ සාමාන්‍යයෙන් අපි ඉස්ත්‍රියක් ගත්තාම ඉස්ත්‍රිය ක්‍රියාව අපි කියනවා ගර්භණී සමයේදීම කියන්නේ ඉස්ත්‍රියක් කියන්නේ මව කුස තුල ඉස්ත්‍රී කලලයක් ඇති වෙච්ච ගමන් අපි කියනවා මද වෙන්නේ අපි සතිය අටක් විතර ගියාම තමයි අපි කියන්නේ භ්‍රූණය කියලා සතිය අටක් ගියාම අපි කියන්නේ භ්‍රූණය කියලා ඒ භ්‍රූණය අවස්ථාවටපත් උනාට පස්සේ ඒ භ්‍රූණය තුල තමයි අපේ ඩිම්බ කෝෂය ජනනය වෙච්ච ගමන් නැත්නම් නිර්මාණය වෙච්ච ගමන් ඩිම්බ ජනනය කියන ක්‍රියාවලිය ආරම්භ වෙනවා අන්නේ ඩිම්බ ජනනය කියන ක්‍රියාවලිය ආරම්භ වෙද්දී සාමාන්‍යයෙන් एक डिंब कोश एक डिंब मिलियन मिलियन एक देखा कदर प्रमाण एक तीन कदर वचन सरकनो मे दंग मे साकाच्चा करन प्रश्न टिक अतिशय वेगत पुते मे विभाग आन्न पुलवां मे अवृद्धे ओय वजनन दाक्षिणे हा संबंध करगेन आन्न पुलवां ए वगेम ओय दंग सराट साकाच्चा करन प्रवर्तिन प्रश्न मे प्रवर्तिन संश्लेषण प्रश्न इसल्ला अभी डीएनए आने व्यूहे निर्माणन विधि प्रतिवर्ती कथा करा एरो उन्न वगे तर प्रश्न टिक मे अवृद्धे අනිවාර්යෙන් විභාග ගන්න දින සම්භාවිතාවයේ වැඩි ඒක නිසා අපි හොඳට අවංකම් දෙන්න ජනරු සාකච්ඡා කරන ආයෙ මගෙන් අහන්න නිරාකරණය කරගන්න දැන් අණ්ඩජන්නේ කියන ක්‍රියාවලියේදී සාමාන්‍යයෙන් මිලියන 1 ඩිම්බ කෝෂයක ඩිම්බ මිලියන 1ක් 2ක් 4 ප්‍රමාණයක් තියෙනවා දැන් මොකෙන් දැන් මේ ඉන්න මේ තියෙන්නේ මේ ජන්මානුක අපිච්ඡ සෛලය තියෙන්නේ මේ ජන්මානුක අපිච්ඡ සෛලය තමයි ඉතලම අනුන විභාජනය ලක් වෙන්නේ අනුන විභාජනය ලක් වෙලා දෙකයෙන් සෛල දෙකක් බවට පත් වෙනවා එක සෛලයක් නැවත මොදෙන්නේ ජන්මානු මාත්‍ර සෛල බවට පත් වෙනවා නැත්නම් මොදෙන්නේ අවසානයේ ඩිම්බ හදලා ඉවර කරනකොට මේ ජන්මානු කපික දෙයක් ඉතුරු වෙන්නේ නැහැ දැන් ඉතුරු වෙන සෛලයේ ප්‍රාථමික අණ්ඩ සෛලයක් විතර සලකන්නේ ඉතුරු සෛලිය අපි කියනවා ප්‍රාථමික අණ්ඩ සෛලයක් අන්නේ ප්‍රාථමික අණ්ඩ සෛලයේ සලකද්දී ඒ ප්‍රාථමික අණ්ඩ සෛලයේ මත තමයි පූර්ණ විභාජනය සිදු වෙන්නේ දැන් සාමාන්‍යයෙන් ඉස්ත්‍රියකගේ ඒ සාමාන්‍යයෙන් මේ පාතික අණ්ඩසෛලයේ මත ඌණනේ පළමු විභාජනය ආරම්භ වෙලා අපි දන්නවනේ ඌණනේ කියලා කියන්නේ 2n සෛලයක එක ළඟ සිදුවන විභාජන දෙකක් මගින් මවුල් සෛලයටත් එකිනෙකට අසමාන
තෛල හතරක් නිර්මාණය කිරීමේ ක්‍රියාවලිය තමයි අපි කියන්නේ පුරුණ විභාජනය. දැන් ඌණනේ පළම විභාජනයෙන් අපි කියනවා මේක එන්නෙන් වෙනවා. ඌණනේ පළම විභාජනය. එතකොට ඌණනේ පළම විභාජනය සාමාන්‍යයෙන් සාත්කරාවේ කෙලින් අතර වෙනවා. මෙතන අපි පළම දැකිය දේ සහ පළම දැකිය දේ මෙතන මෙහෙම දෙන එක මෙහෙම ඉන්නේ ඒක අපි පැහැදිලි කරමු. දැන් ඌණනේ සාමාන්‍යයෙන් පළම දැකිය දේ කපාරින්නෙත් නැහැ. එතන සාමාන්‍යයෙන් ස්ත්‍රියකගේ මල්වර වෙන්න කලින් දවසක් යක්කේ ආරම්භ වෙන්න කලින් ඌණනේ පළම විභාජනය මේක ගොඩක් දිනුට ටිකක් අමාරු එකක් අහගන්න එක නේද? සාතලි කාණ්ඩ සය මත ඌණනේ පළම විභාජනය සිද්ධ වෙලා ප්‍රාක්කලාවකින් නතර වෙනවා. ප්‍රාක්කලාවකින් නතර වෙනවා. ප්‍රාක්කලාවකින් නතර වෙලා දැන් ඔන්න සාමාන්‍ය ස්ත්‍රියක් විතර ඉඳලා ප්‍රසූත වෙලා සාමාන්‍ය ස්ත්‍රියක් විතර ඉන්නවා. ඉතින් එතන දැන් අපියන් ලිංගය වර්ණ දේ වෙනවා. එතන දැන් ස්ත්‍රියක් අපි කියනවනේ දැන් ඉපදිච්ච ගමන් දරුවෝ ගන්න බෑනේ. ලිංගික වර්ණද කියන ලක් වෙනවා. එතන ලිංගික පරිණතිය නැත්නම් මැචුව වුණාට පස්සේ අවුරුදු 12 14 මත කාල සීමාවක් ආවට පස්සේ ලිංගික පරිණතිය ලක් වෙනවා. ඉතින් එතකොට දැන් ප්‍රාක්කලාවකින් නතර වෙච්ච එක මත වන උනනේ ඉතුරු ටික කන්ටිනියු වෙනවා. ඒ විභාජනයේ එක ප්‍රාක්කලාවක යෝග කලාවක වියෝග කලාවක අන්ත කලාවක අනේ විභාජන දෙකට යනවා. දින විභාජනය දෙක ආරම්භ වෙනවා. දැන් විභාජනය දෙක ආරම්භ වෙලා එතන දෙවි දැන් මේකත් එතන සාමාන්‍ය එතන එක දෙකම පවත් කරන යන්නේ නැහැ. සුප්තාංග යන කියලා තමයි දෙකම පවත් ගන්නන්නේ. එකයි පවත් ගන්න අනිත් එක පළමු දෙවි දෙවිද අපි සලකන්නේ. ඒක පළමු දෙවි දෙවිද කපාරලා ඊගවට මොදෙන්නේ? ඊගවට නතර වෙනවා. ආයි දෙවන දෙවි දෙක අපාරින්නේ නැතාම ඉතර ඌණ විභාජනයේ දෙකෙන් යෝග කලාව දෙකෙන් නතර වෙනවා. දැන් මේක උරනේ ප්‍රාත් කලාවේ එකෙන් නතර උනේ. මේක නතර වෙනවා යෝග කලාව දෙකෙන්. යෝග කලාව දෙකෙන් නතර වෙනවා. උරනේ හරිද? යෝග කලාව දෙකෙන් නතර වෙනවා. ඉතර යෝග කලාව දෙකෙන් නතර වෙලා දැන් මොකද වෙන්නේ? දැන් යෝග තාම දෙවෙනිද විදිහේ කතා හරි නෑ. යෝග කලාව දෙකෙන් නතර දැන් ප්‍රාත් කලාව එකෙන් නතර වෙනවා. ඊට පස්සේ දැන් අපි කියනවනේ ඉස්සුවක් අපි කියන්නේ මොකද්ද මේ මල්වරීම නැත්නම් ඔසප් චක්‍රය ආරම්භ වීම. එතන අනිත්‍යන්දි ද්විතීක නැත්නම් ලිංගික පරද වෙනකොට අපි කියන්නේ ද්විතීක අන්ඩර්ලයින් දාස් කරනවා. දැන් මෙතන මොකද වෙන්නේ? දැන් මෙතන ප්‍රාථමික සිවුනිකා කියනවා. ප්‍රාථමික සිවුනිකා කියනවා. ඒ ප්‍රාථමික සිවුනිකා මොකද වෙන්නේ? වැඩින සිවුනිකා බවට පත් වෙනවා. පත් වෙන අවසානයේ මොකද වෙන්නේ? ගාභීර සිවුනිකා බවට පත් වෙනවා. ගාභීර සිවුනිකා බවට පත් වෙනවා. ද්විතීක අන්ඩර්ලයින් දිනන මේ විදිහට විදිකාන් සයිලිය දැන් මොලේනේ දැන් මේක අපි මෙතන කියන්නේ හෝමෝනනේ බලපෑමද දැන් සාමාන්‍යයෙන් මේ සාධින සිවුනිකා වැඩින සිවුනිකා බවට පත් වෙද්දී මේ සිවුනිකාමකින් ස්වාභාවික කරනවා ඊ ස්ටුඩියෝ එකේන හෝමෝනය. ඒ ඊ ස්ටුඩියෝ වලමකින් මේ සිවුනිකා වල වර්ධන කැවලිය වගේම අතර ගර්භාෂය මතකින් ක්‍රියාත්මක වෙලා මයෝමෙත්‍රිමේ පේශිය වල වර්ධන කැවලියක් පවත් ගන්නවා. ඒක මෙතනට අදාළ වෙන්නේ නැහැ උත්තරේට අණ්ඩජනන කැවලිය විතරයි අපෙන් අහන්නේ. දැන් මොකද වෙන්නේ? දැන් මෙතනට ප්‍රධාන වශයෙන් සිවුනික උත්තේජක හෝමෝන නැත්නම් FSH එක කියන්නේ අපේ හයිපොතලමස්ෙන් ස්වාභාවික කරනවා GnRH කියන හෝමෝන එක ගොනඩෝට්‍රොපින් රිලීසින් හෝමෝන එක හයිපොතලමස්ෙන් ස්වාභාවික කරනවා ගොනඩෝට්‍රොපින් රිලීසින් හෝමෝන එක මොකද කියන්නේ පූර්ව පිටියෝටියේ මත ක්‍රියාත්මක වෙලා FSH ආ LH නිදා මුදා ගන්නවා. ඒ FSH සිවුනික උත්තේජක හෝමෝනේ අපි ක්‍රියාත්මක වෙන්නේ දැන් සාමාන්‍ය 14 වෙනි දිනේ වගේ නේද? මොකද මේ ඊස්ට්‍රජන් සාන්ද්‍රණය වැඩි වෙනවා. නේ LH ඔය ඊස්ට්‍රජන් මට්ටමත් වැඩි වෙනවා. LH මට්ටමත් වැඩි වෙනවා. LH වැඩිද ක්ෂණිකව LH මට්ටම වැඩි වීම නිසා මොකද වෙන්නේ? මේ මෙන්න අපි කියනවා දාෆියෝ සිලිකාව පුපුරලා ද්විතීක අණ්ඩසෛලිය මුදා ගන්නවා. ද්විතීක අණ්ඩසෛලිය. දැන් මේක තියෙන්නේ යෝග කලාව දෙකේ. යෝග කලාව දෙකේ තියෙන්නේ. හරිද? යෝග කලාව දෙකෙන් නතර වෙලා නැහැ. ප්‍රාක්කලාවකින් ආවා සාමාන්‍ය දොස් සත්‍යප්පේ ආරම්භ වෙලෙන් දිඹයක් ද්විතීකාර සයිලක් බවට උදාහරණ පටන් ගන්නට පස්සේ තමයි මල්වරේම තම සත්‍යප්පේ ආරම්භ වෙනවා කියලා කියන්නේ. ඒක යෝග කලාව දෙකෙන් නතර වෙලා තියන්නේ ද්විතීකාණ්ඩ සයිලය. දැන් මොකද ද්විතීකාණ්ඩ සයිලය ෆැලෝපියන් ආලයෙන් නිදහස් වෙනවා. දැන් මොකද වෙන්නේ? දැන් අපි කියනවා සුක්රාණුවක් ෆැලෝපියන් ආලය හරහා අපගෙන සුක්රාණු කායික ආලය ස්ත්‍රීපජනක පද්ධතිය තුළ දින 72යි මේ පැය 72යි සුක්‍රාණු ජනක ක්‍රියාවලිය සඳහා තමයි දින 72ක් ගත වෙන්නේ.
ඒ දෙකම 72 කියලා කියන්නේ ශුක්‍රාණු ජනනය සඳහා දින 72ක් ගත වෙනවා ශුක්‍රාණුක නිදහස් වෙලා ආයු කාලය පැය 72 කට අසන්නයි සාමාන්‍යව 48ක් 72ක් කියන දවස් 3කට මේ ස්ත්‍රී දේහය තුල දැන් ඊට කලින් මොකද වෙන්නේ දිම්බේ මුදා හැරීට පස්සේ දිම්බේ ආයු කාලය සාමාන්‍යයෙන් පැය 24යි පැය 24යි එතන ඊට දවසකට කලින්වත් නැත්නම් දවස් දෙකකටවත් කලින් ශුක්‍රාණු ඇතුළලා තියෙනුනේ ස්ත්‍රී දේහය තුලට ඇතුළට පස්සේ මොකද වෙන්නේ දැන් මේ විදිගාණ්ඩ සෛලය සාමාන්‍යයෙන් පැලෝපිනාලේ ඉහළ දුන්නේ නැතිදී මොකද වෙන්නේ සෙට් වෙන්න ඕනේ ඒ සම්බන්ධන වල පස්සේ අග්‍ර දේහය නැගින් අපි ලිම්බ පඩල නැත්නම් විදිගාණ්ඩ සෛලය අපි කියන ඒතර ඒ දින අපි කියන අරිය මුකුඩේ ජල විච්ඡේදනය කරගෙන ශුක්‍රාණු ඇතුළ වෙනකොටම අන්න ඕනනේ දෙවනි දැන් යෝග කලාව දෙකෙන් අතර වෙලා ටීච් එක ඕනනේ ප්‍රා කලාව දෙක නෙවෙයි යෝග කලාව දෙක නෙවෙයි වියෝග කලාව දෙකයි අන්ත කලාව දෙකයි අවසන් කළා දෙවනි පැතියේදී කපාය අරලා එතකොට සංසේචනය කියන ක්‍රියාවලිය සම්පූර්ණ කරනවා මේ ශුක්‍රාණු කර ස්ටේජින ප්‍රවේණික දාගති කොහොම හරි වෙනවා එතකොට මතකද ඔයත් අපි සාමාන්‍ය දිවි දැන් සාමාන්‍ය සලකද සිවනිකාව ගත්තා අපි ඔකදින මේකේ අපි කියනවනේ දෙවෙනි දවියේ දෙහි කියලා එකක් තියෙනවා දින්දේක නිවේ සලකද්දී අපි මේ පිටින්දනද අපි මෙව ප්‍රවේණිකාව පිටිනවා බාහික කණිකා තියෙනවා ඊට පස්සේ අණ්ඩා මේ මේකේ දිනද පරිභීජන අවකාශය තියෙනවා පරිභීජන අවකාශය තියෙන එකේ දෙවෙනි දවියේ දෙහි බලා ගන්න පුළුවන් මේ විදිහට එතකොට දැන් සුක්‍රාණුව පිනවිද කියලා ගියාට පස්සේ තමයි එතන ඉස්සෙල්ලාම සුක්‍රාණුව මේ වටේ දෙන පැරිකරාපේ ජල විච්ඡේදනය කරනවා ඊට පස්සේ ඩිම්බ පටල ජල විච්ඡේදනය කරන දෙසරයක් මේ අග්‍ර දේහ වගේ නිදහස් කරනවා ජල විච්ඡේදකෙන් සයිම ඊට පස්සේ තමයි එතන ඩිම්බ පටල ජල විච්ඡේදනය වෙච්ච ගාම මොකදන්නේ මේකේ දෙන නැෂ්‍ය කියලා මේ නැෂ්‍යත් එක හා වෙනවා ඒ වගේම මේකේ දෙන බාහික කණිකා කියලා තියෙනවා ඒ බාහික කණිකා මොකදනේ ඒ වෙන් සිදු වෙනවා බාහික ප්‍රතික්‍රියාවක් කියලා එකක් වෙනවා ඒ බාහික ප්‍රතික්‍රියාව වෙච්ච ගාම මොදේනේ පැහැදි කලාපය ඝන කළ දානවා පැහැදි කලාපේ ඝන වෙච්ච ගාම බහුසුක්‍ර ප්‍රාප්තිය කියන ගැන තමයි සුක්‍රාණු තවත් ඇතුළු වෙන එක වලක්ව දානවා එතකොට ඔන්න ඔය කියන ක්‍රියාවලිය තමයි එතකොට උමුණනි වාජිනිය අවසන් වෙන්නේ එතකොට ඔතනින් තමයි අවසන් වෙන්නේ එතකොට දැන් අපෙන් කියන්නේ මානව හඬවල භාවිත කරන ප්‍රධාන පියවර සහ ඒ හෝමෝනමය යාමය දැන් සාමාන්‍යයෙන් ඉස්විලෙක එතකොට ඔන්න ඔය කියන ඒ සමස්ත ක්‍රියාවලිය එතකොට प्रधान ප්‍රජස්රෝන් වගේ මේ මත ක්‍රියාකාරීත්ව නිෂේධනය කළා දාන නැත්නම් මොකද වෙන්නේ? එක පැටියෙක් මේ සංසර්ජනයයි තව එකක් මෙහෙම ආව මොකද වෙන්නේ? වයස් පතර දෙකක පැටව දෙන්නේ කරන්න පුළුවන්. ඒක වළක්ව ගන්න දැන් මේ පීතර දේහ වගේ මේ සිවනිකාවර වර්ධන ක්‍රියාවලිය නතර කළා. ඔසප් චක්‍රයේ දාර්ශනිකව නතර කළා දානවා. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් ඉතනක මේ සංසර්ජන ක්‍රියාවලියක් උනේ නැත්නම් මොකද වෙන්නේ? මේ පීතර දේහය පත් වෙනවා. ශ්‍රේත දේහය බවට පරිහානියට ලක් වෙලා යනවා. ශ්‍රේතයේ මගින් මට පස්සේ නැවත අර මේ මත දින නිෂේධක බලපෑම අයින් වෙලා යනවා ආයි මොකද වෙන්නේ ආයි නැවත මුල් ක්‍රියාවලියම සිදු වෙනවා සත්‍යකේ ආයි මේක අපි කියන්නේ දින 28 කට වරක් සිද්ධ වෙන සිද්ද නිකන් මාසිකව සිදු වෙන ක්‍රියාවලියකට දැන් දින 20 රාම දින 28 කරන වරක් සිදු වෙන ක්‍රියාවලිය අද අපි සලකන්නේ සත්‍යක්‍රය කියලා කියන එක හැබැයි සත්‍යක්‍රය සෑම දින 28 කරන වරක් කොට අපි ඒක අපි කියනවා ඒ කියන්නේ සත්‍යක්‍රය නතර වෙන්නේ අවුරුදු 45 55 යනකොට නතර වෙනවා අවුරුදු 14 15 න් ආරම්භ වෙලා අවුරුදු 55 ඉතර 45 55 වෙනකොට උසප්චක්‍රය නතර වෙනවා ඒක නිසා තමයි අර විකෘති දරුවෙක් තියෙන දින අවදානම අවල් කරන්නේ. ඒතර එතනින් පස්සේ ඒතර රක්ෂක් වෙන්නේ නැහැ. හැබැයි මේ මොනවද පුරුෂින්ගේ සුක්‍රාණුජනන ක්‍රියාවලිය කරත්තාම ඒක අන්ලිමිටඩ්. ඉතින් පස්සේ ආ මේ මරණාතුරු කියලා කියන්නේ සුක්‍රාණුජනන ක්‍රියාවලිය ආරම්භ වුණාට පස්සේ මරණ කම්ම ක්‍රියාවලිය සිද්ධ වෙනවා කියලා අපි හිතලාගන්නේ. ඒ වගේම උසප්චක්‍රය නතර වෙන කියන්නේ ඒ ආර්තව හරණය කියන ක්‍රියාවලියේදී නතර වීම නෙමෙයි ඊට කලින් නතර වෙන අවස්ථාවල් කියනවා අපි සාමාන්‍යයෙන් ස්ත්‍රියකගේ ගැප් කාලය තුල
डिंब मिलियन एक डिंब कोशक डिंब मिलियन सामान्य परिणत डिंब मिलियन जीवित देशीय परिणत दिन වර්ධනය උත්තේජනය කරනවා ඒ වගේම එතනින් වැඩි වෙනවා ඉස්ජන් මට්ටම ක්‍රමයෙන් වැඩි වෙනවා ඒ වගේම LH මට්ටම දවස් 17ක් වෙනකොට ශනිකව වැඩි වීමකට ලක් වෙනවා ශනික වැඩි වීම නිසා මොකද වෙන්නේ ගාභීර ශනිකව කුබල යනවා බිරිති කණ්ඩ සයිලෙන් දාස් වෙනවා ඉතල ඔන්න කියන ටික විතර වමනමය බලපෑම විදිහට පැහැදිලිව උත්තරයට ගන්න ඕනේ මුදේ ඔය කියන ක්‍රියාවලිය තමයි එතකොට ඇති වෙන්නේ මානව අණ්ඩෝද්භවයේ පියවර ටික සහ विवाह मेदन पस्ते ආය නැවත බිඳ වැටෙන කාල සීමාව දැන් සාමාන්‍ය කැලෙන්ඩර් එක මාක් කරලා ඔයාලට බලන්න පුළුවන් තමන්ගේ උසස් චක්‍රය කන්ටිනියුලි කියන්නේ හරියට 28කට යන එකක්ද නැත්නම් අක්‍රමවත් එකක්ද කියලා මොකද හැමෝටම 28ක බැලන්ස් වෙලා යන්නේ නැහැ ඒ කියන්නේ සමහර කට්ටියක මේක 28ක් වෙනවා සමහර කට්ටියක 25ක් වෙන පුළුවන් 31ක් වෙන පුළුවන් ඉතින් ඒ අර මොනවාද හෝමෝන මට්ටමල් වෙනස් වෙනවා සාමාන්‍ය අපි කියන්නේ සරු කාලයේ මෙන්න මේක 7 14යි उष्णते සමහරට පුරුෂයන්ගේ සුක්‍රාණුවල මොටිලිටි එක නැත්නම් සකලතාවය වෙනස් වෙන්න පුළුවන් පොඩ්ඩක් ඒ බාහිර ඒගොල්ලන්ගේ සාධකමද ඒක ඒක නිසා තමයි මොකද වෙන්නේ මේක සාමාන්‍ය ක්ලයිමේට් එක අඩු උෂ්ණත්වයේදී තමයි ෆර්ටිලයිස් වෙන දෙන සම්භාවිතාවය වැඩි ඒක නිසා තමයි මොකද වෙන්නේ බඳමුගවන් කට්ටිය යන්නේ හනිමුන් කියලා නුරෙලි යනවා නැත්නම් ඔය සීතල රටකට කොහේ හරි යන්නේ කියන එන්නේ ස්විස්ටර්ලන්ඩ් යනවා ඒ යන්නේ ඒ කල්චර් එකේ නැත්නම් ඒ හීට් එක අඩු වෙනවා ඒ හීට් එක අඩු වෙනකොට ෆර්ටිලයිස් වෙන දෙන සම්භාවිතාවය වැඩි उष्णतेक्षण क्षण
සාමාන්‍ය සලකන්නේ. එතකොට එක එතෙන්දී සමහරට හෝමෝන මේ ප්‍රතිකාර දෙනවා. එන හෝමෝන මට්ටම සමහරට අඩු වෙලා තිබුණොත් අර ඩිම්බ නිදාස් කරන එක හරි සුක්‍රාණු නිදාස් කරන හරි ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. ඉතින් FSH කියලා කියන්නේ සිවුනිකුත් හේජක හෝමෝනනේ. ඒ හෝමෝනේ ක්‍රියාකාරීත්වය වේගවත් කරනව නැත්නම් ඒකට අවශ්‍ය ප්‍රතිකාර දෙනවා. එහෙම නැත්නම් කරනවා සමහර ඩිම්බ මේ ගර්භාෂයේ තුල තියෙන මොනවාරි සංකූලතාවයන් තියෙනවා නම් ඒකේ ඊතර ප්‍රතිකාර කරන්න පුළුවන් පළව පිනාලේ ඇකිලීම් මරමේ තියෙනවා නම් ඒතර ශල්‍ය කර්ම වගේ නේවා නිවැරදි කරන්න. ඒතර මේ වගේ ක්‍රම තියෙනවා. ඒතර ඒවා ඒකත් ආදර ක්‍රම දෙනක තාක්ෂණයයි වෙන්නේ. ඒ වදනක තාක්ෂණේ මේකෙදී අපි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරනවා නිතර භාවය මඳහරව ගන්න සහ ඒතර මඳතර භාවය තියෙනවා නම් ඒවා අයින් කර ගන්න වෙනම. හැබැයි ඉතින් සල්ලි විහිදන් වෙනවා. තාක්ෂණික ක්‍රම තියෙනවා. ඒතර මුලින්ම කරනවා හෝමෝන චිකිත්සාව කරනවා. ඒ කියන්නේ දෙකෙනකම හෝමෝන ලෙවල් පරීක්ෂා කරලා හෝමෝන ප්‍රතිකාර කළා බලනවා දෙන්නම. දෙනවා ගිහිල්ලා ක්‍රොස් වෙන්න නැත්නම් සංසර්ග ක්‍රියාවලිය නියදෙන්න නිල්ලා බලන්න කාලයක් දෙනවා. ඊට පස්සේ හෝමෝන මට්ටම් වෙනස් කරගන්න ප්‍රති දීලා ඊට පස්සේ ඊගාවට තව අභ්‍යන්තර ස්කෑන් කරලා එහෙම චෙක් කරලා බලනවා. ඉතින් බලලා ඊට සමහරට පැලෝපිනාලවල ඊට පස්සේ නැත්නම් ඒවයි මොන හරි දෝෂ තියෙනවා නම් ඒව නිවැරදි කරලා බලනවා චෙක් කළා. ඊට පස්සේ තමයි අර අපි කිව්ව ආධාරක ප්‍රජනක ක්‍රමවේද වලට යන්නේ. ආධාරක ප්‍රජනක ක්‍රමවේද ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. එකක් IVF එක සහ ICSH එක. IVF එකයි ICSH එකයි. IVF එකේදී කරන්නේ සාමාන්‍යයෙන් ඔය මද සරු මට්ටමේ ඉන්න කට්ටිය සහ නැත්නම් ගර්භාෂයේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපි කියන්නේ නළ දරුවෝ පත් කරගන්නේ. ටෙස්ට් ටියුබ් දරුවෝ. දෙතෙන්දි කරන්නේ එතකොට ස්ත්‍රීන්ගේ ඩිම්බය ඩිම්බ කෝෂයෙන් වෙනම ඩිම්බය වෙන් කර ගන්නවා. පුරුෂයෙන්ගෙන් සුක්‍රාණු ටික වෙනම ගන්නවා. අරගෙන මොකද කරන්නේ වෙනම ට්‍යුබ් එකක් තුල නැත්නම් ඒ අර අවශ්‍ය උණුසුම සහ ඒ ක්ලයිමේට් එක දීලා ට්‍යුබ් එකක් තුල මොකද යන්නේ මේක ෆර්ටිලයිස් කරනවා. ෆර්ටිලයිස් සංසේචන ක්‍රියාවලිය කරලා කරනවා. සාමාන්‍යයෙන් සඳහා සුක්‍රාණු අපි කියනවා CA ඉඳන් 1000 අතර වෙනකම් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඒ අර සරු සුක්‍රාණුවක් හොයා ගන්න ඕනේ. එන හොඳටම මොටිලිටි එක නැත්නම් සචලතාවයේ තියෙන සුක්‍රාණුවක් හොයාගෙන එතද එතෙන්දී මොකද කරන්නේ සංසර්ග ක්‍රියාවලියක කියන්නේ වෙයි නියලීලා නෙවෙයි එතෙන්ද කරන්නේ. එතකොට එතෙන්ද ඒ වෙනම ට්‍යුබ් නැත්නම් නළදරුපත් කියලා අපි ගන්න. එතකොට ඒකෙන්දී වෙනම මේ දෙක ෆර්ටිලයිස් කරන සංසේචන කළා සයිල් අටක් ඉතර ආවට පස්සේ අපි කියන්නේ මොරුලා වගේ අවස්ථාවට ආවට පස්සේ ගර්භාෂය අර අපි කියනනේ ගුණනවදිය සාවියවදිය සහ ඔසප්පවදිය කියලා. ඒ අර ඒ සාවියවදියෙන් පස්සේ ගුණනවදියෙන් පස්සේ සාවියවදිය ආවට පස්සේ ඒ ගර්භාෂයේ තුල තැම්පත් කරනවා. තැම්පත් කරලා මොකද කියන්නේ දරුවා ඊට පස්සේ කියන්නේ අපි එතනින් පස්සේ අර සාමාන්‍ය ෆර්ටිලයිස් ක්‍රියාවලියම යනවා. ඒ කියන්නේ ආයි ගවට සයිලස් මේක සයිල 100 අවස්ථාවක යනවා. සයිල 100 අවස්ථාවට ආවම සෙන්න ඇතුළේ වෙන සයිල ටිකක් බිඳ වැටෙනවා. බ්ලාස්ටර් සීලම නැත්නම් බ්ලාස්ටර් කුරේ සීලම කියන එක නිර්මාණය වෙනවා. එද පිටතේ ඒ ඊගාවට පිටතේ තියෙන සයිල ටික ඉස්තර දෙකකට කරනවා. එද පිටින් කෝරියම නිර්මාණය වෙලා ඒක කෝරිය මංගුලිකා බවට පත් වෙනවා. ඇතුළේ තියෙනවා කලාවාරයේ ඉතරකින් කලලයත් එක්ක ඒ ටික නිර්මාණය වෙනවා. කලල පටල ටික ওই විදිහට නිර්මාණය වෙලා යනවා. එතෙන්දී එහෙම කරන්න පුළුවන් එක IBS එක කියලා අපි ගන්නෙ. එතෙන්දී වෙන්නේ එතකොට වෙනම ඩිම්බ සාසක ගන්න වෙන වෙනම අරගෙන මේ වෙනම ඉතර ටිබක් තුල සංසේචන ක්‍රියාවලියට ලක් කරලා කරන්නේ. ඉතින් ඒක දැන් ICSH එකත් IC SI එකත් ඒ වගේම එකක් තමයි. හැබැයි ICSI එක කරන්නේ පුරුෂයන්ගේ දැන් ස්ත්‍රීන්ගේ සංකූලතාවල කිසි ප්‍රශ්නයක් නැහැ. ස්ත්‍රීගේ ගර්භාෂයත් එක්ක ඒව නියම මට්ටමේ ඒ නියම ක්වලිටි එකේ තියනවා නම් පුරුෂයන්ගේ කරන්නේ මොකද්ද? සමහර පුරුෂයන්ගේ ෆර්ටිලයිස් මේ සුක්‍රාණු අරගෙන බලද්දී සමහරවිට මේ නිසරු වෙන්න පුළුවන්. ඒකට මොකද කියන්නේ සුක්‍රාණු වල ටිකක් අරගෙන ඒ සුක්‍රාණු වලින් සරුම සුක්‍රාණු තෝරගන්න. සුක්‍රාණු ගොඩක් ඕනේ නැහැ ඒකට. මේ සුක්‍රාණු ගොඩක් ඕනේ ඒ ගොඩෙන් සරුම සුක්‍රාණු තෝරගන්නවා. තෝරගෙන ඩිම්බ කෝෂේ ඩිම්බයක් වෙන් කරගෙන එතන මේක ෆර්ටිලයිස් කළා ගර්භාෂය තුල තැම්පත් කරන විදිහට පිරිමින්ගේ මදභාවය නැති කරන්න තමයි ප්‍රධාන වශයෙන් මේ ICSI කියන එක කරන්නේ. එතන ICSI එකේදී සාමාන්‍ය වෙන්නේ අන්තස්සයිලොප්ලාස්මීය සුක්‍රාණු නික්ෂේපන ක්‍රමය කියලා අපි ගන්නෙ. අනිත් එකේදී වෙන්නේ නාලස්තව සිදු කරන සංසේචනයයි BF එකේ නාලස්තව සිදු කරන සංසේචනය. ICSI එකේදී වෙන්නේ අන්තස්සයිලොප්ලාස්මීය සුක්‍රාණු නික්ෂේපන කියන්නේ හොඳම සුක්‍රාණුවක් තෝරගෙන අපි දාන මං කියන්නේ මොටිලිටි එක කැම්පස් එකේදී මේක කරන්න දෙනවා. පරීක්ෂණ කරන්න දෙනවා. ඒ කියන්නේ සුක්‍රාණු පරීක්ෂණ කරන්න දෙනවා. එතන මොකද වෙන්නේ දැන් මෙතනදී සුක්‍රාණු ICSI
किसी प्रश्न सारे शुक्राणु शल्यक्रमृद्धीकरण प्रधान क्रम संपूर्ण उत्तर उत्तर प्रश्न मानव प्रधान होमोनमे क्रियावलिय होमोनमे आमणमे क्रियावलिय प्रश्न संभाव प्रतिशक्ति बरदान අනිත් පාඩම් වලින් වැඩිපුර බර දාන්න 3 4 පාඩම් සහ 8 9 වෙනි පාඩම අනිත් පාඩම් වලට වැඩ කරන්න එපා කියන එක නෙවෙයි අනිත් ඒවාට වැඩ කරන ගමන් 9 වෙනි පාඩමට 5 වෙනි පාඩමට 3 4 පාඩම් වලට ඔය පාඩම් හතරට වැඩිපුර බර දාලා තීරණික පාඩම් කරන්න එකෙන් අනිවාර්ය රචනා ප්‍රශ්න තුනකට විතර කිට්ටු ඔය ටිකේ වෙන්ගෙනවා ලියන්න පුතේ මේ විදියට ලියන්න अंडोद्भवय आरंभवणुये अंडोद्भवय आरंभवणुये अंडोद्भवय आरंभवणुये इस्वी कलळयक तुलाय कर भ्रूण अवस्थादि पटं गन्नो इस्वी कलळयक तुलाय इस्वी कलळयक इस्वी कलळयक मूलिक जन्मानुसायिल इस्वी कलळयक मूलिक जन्मानुसायिल इस्वी कलळयक मूलिक जन्मानुसायिल अनुनन विभाजनयट लक्वी अनुनन विभाजनयट लक्वी अनुनन विभाजन लक्वी अंड मातृ शैल साधय अंड मातृ शैल साधय अनुनन विभाजनयट लक्वी अंड मातृ शैल साधय अंड मातृ शैल साधय अंड मातृ शैल अंड मातृ शैल अनुनन विधि
प्राथमिक अंड शैल निर्माण कराई प्राथमिक अंड शैल निर्माण कराई प्राथमिक अंड शैल निर्माण कराई प्राथमिक अंड शैल प्राथमिक अंड शैल ऊनन विभाजन आरंभ करण अतर ऊनन विभाजन आरंभ करण अतर पाक कराव एके ही दी पाक कलाव एके ही दी पाक कलाव एके ही दी विकसनय नवती पवती विकसनय नवती पवती प्राक कलाव एके ही दी विकसनय नवती पवती दरियात उपतेरी दरिया उपते दरिया उपते एक डिंबकोशातुल एक डिंबकोशातुल प्राथमिक अंडसाइल प्राथमिक अंडसाइल मिलियन मिलियन एक इराक देखा पमन मिलियन एक इराक देखा पमन पवती मिलियन एक इराक देखा पमन पवती मेम प्राथमिक अंडसाइल प्राथमिक अंड शैल डिंबकोश तुल पवतिन डिंबकोश तुल पवतिन कुडा सिरुनिका तुल अडंगुवे कुडा सिरुनिका तुल अडंगुवे कुडा सिरुनिका तुल अडंगुवे වැඩිවියට පත්වීමත් සමග වැඩිවියට පත්වීමත් සමග FSH මගින් FSH මගින් ආවර්තිතව ආවර්තිතව FSH මගින් ආවර්තිතව සියුනිකා සියුනිකා කුඩා කණ්ඩායමක් වර්ධනය සහ කුඩා කණ්ඩායමක් වර්ධනය සහ විකසනය කුඩා කණ්ඩායමක් වර්ධනය සහ විකසනය ආරම්භ කිරීම සිදු කරයි आरंभ क्रीम सिद्ध कराई आरंभ क्रीम सिद्ध कराई कुडा कंडायम वर्धने हा विकसनय आरंभ क्रीम सिद्ध कराई सैम मसकम मेन सैम मसकम मेन सैम मसकम दिन विसि अटकट वरक दान सैम मसकम दिन विसि अटकट वरक मेन एक्स यूनिक आवाज
පමණක් එක් ශ්‍රේණිකාවක් පමණක් සම්පූර්ණයෙන් සම්පූර්ණයෙන් පරිණත වීම සිදු වේ පරිණත වීම සිදු වේ පරිණත වීම සිදු වේ සිවුනිකාව තුල වූ සිවුනිකාව තුල වූ ප්‍රාථමික අණ්ඩ ශෛලය ප්‍රාථමික අණ්ඩ ශෛලය ඌනන විභාජනයේහි පළමු විභාජනය ඌනන විභාජනයේහි පළමු විභාජනය ඌන විභාජනයේ පළමු විභාජනය සම්පූර්ණ කර සම්පූර්ණ කර ද්විතීක අණ්ඩ ශෛලයක් ද්විතීක අණ්ඩ ශෛලයක් නිපදවනු ලැබේ නිපදවනු ලැබේ ඉන්පසු ඉන්පසු ඌනන විභාජනයේහි දෙවෙනි විභාජනයේහි ඌන විභාජනයේහි දෙවෙනි විභාජනය ඌනන විභාජනයේහි දෙවෙනි විභාජනය ආරම්භ වී ආරම්භ වී යෝග කලා දෙක අවධියේදී නතර වේ යෝග කලා දෙක අවධියේදී නතර වේ යෝග කලාව දෙක අවධියේදී නතර වේ විරචේදකින් විරමචේදකින් योग कलाव देख अवधि नरे विनमचेत डिंब मोचनेन पासु डिंब मोचनेन पासु शिवनिकाव पुपुरा शिवनिकाव पुपुरा ඌනනේහි දෙවන විභාජනයේ ඌනනේහි දෙවන විභාජනයේ විකසනය අත්හිට වූ විකසනය අත්හිට වූ ද්විතීක අණ්ඩ ශෛලය ද්විතීක අණ්ඩ ශෛලය බීතික අණ්ඩ ශෛලය නිදහස් වීම සිදු වේ බීතික අණ්ඩ ශෛලය නිදහස් වීම සිදු වේ සුක්‍රාණුවක් විසින් බීතික අණ්ඩ ශෛලය විනිවිද ගියහොත් විනිවිද ගියහොත් ඌනනේ දෙවෙනි විභාජනය සම්පූර්ණ වී ඌනනේ දෙවෙනි විභාජනය සම්පූර්ණ වී ඌනනේ දෙවෙනි විභාජනය සම්පූර්ණ වී ද්විතීක අණ්ඩ ශෛලය ද්විතීක අණ්ඩ ශෛලය පරිණත අණ්ඩයක් බවට ද්විතීක අණ්ඩ ශෛලය පරිණත අණ්ඩයක් බවට පත්වේ පත්වේ වෙනම ඡේදකින් වෙනම ඡේදකින් හයිපෝතලමස මගින් ශ්‍රාවය කරන හයිපෝතලමස මගින් ශ්‍රාවය කරන
GnRH. Gonadotropin release in hormone. GnRH. पूर्व पिट्यूटरी उत्तेजनेकर FSH LH सुलु प्रमाण वलिन स्रावे कराई FSH मगिन සියුමනිකා වර්ධනය උත්තේජනය කරයි FSH මගින් සියුමනිකා වර්ධනය උත්තේජනය කරයි LH කියන ලුටේනි කාරක හෝමෝනය LH එයට ආධාර කරයි වර්ධනය වන සියුනිකාවලින් ඊස්ට්‍රියෝල් හෝමෝනය වර්ධනය වන සියුනිකාවලින් ඊස්ට්‍රියෝල් හෝමෝනය ශ්‍රාවය ක්‍රීම උත්තේජනය කරයි ඊස්ට්‍රියෝල් හෝමෝනය ශ්‍රාවය ක්‍රීම උත්තේජනය කරයි ඊස්ට්‍රියෝල් හෝමෝනය ස්වාවේ ක්‍රීම උත්තේජනය කරයි මේ අනුව ඊස්ට්‍රියෝල් මට්ටම ක්‍රමයෙන් වැඩි වේ සාමාන්‍යයෙන් පහළ ඊස්ට්‍රියෝල් මට්ටම පූර්ව පිටියුටරියෙන් ගොනඩෝට්‍රොෆින් ස්රාවය කිරීම නිෂේධනය කරයි ගොනඩෝට්‍රොෆින් ස්රාවය කිරීම නිෂේධනය කරයි සාමාන්‍යයෙන් FSH LH හෝමෝන පහළ මට්ටමක පවතී FSH LH හෝමෝන පහළ මට්ටමක පවතී වර්ධනය වන සියුනිකාවලින් ඊස්ට්‍රියෝල් මට්ටම වැඩිවීම සමග හයිපෝතලමස උත්තේජනය කර GnRH ස්රාවය වීම වැඩි කරයි එහිදී පූර්ව පිටියුටරිය උත්තේජනය කර FSH LH මට්ටම
වැඩි කරයි FSH ILH මට්ටම වැඩි කරයි FSH ILH මට්ටම වැඩි කරයි ඉහළ FSH ILH සාන්ද්‍රණය හමුවේ ඉහළ FSH ILH ප්‍රධාන වශයෙන් ගන්න ඉහළ LH සාන්ද්‍රණය හමුවේ FSH ඔන්නෑ ඉහළ LH සාන්ද්‍රණය හමුවේ ये लिस्ट आने हमें ग्राफियस यूनिका व पुपुराया है मेन ग्राफियस यूनिका व पुपुराया है मेन द्वितीय का अंडर साइले निदास से तन डिंबा मोचने से दुए डिंबा मोचने से दुए डिंबा मोचने से दुए හරිද ඔන්නගේ සාර්ණාටික දර ලියවෙන්න ඕනේ සංකාර බලන්න බී කොටස අපෙන් අහන්නේ ප්‍රධාන වශයෙන් නූතන පජනක තාක්ෂණික ක්‍රම කියන්න බී කොටස නූතන තාක්ෂණික ප්‍රජනික ප්‍රජනිත නූතන තාක්ෂණික ප්‍රජනක නූතන තාක්ෂණික ප්‍රජනක ක්‍රම භාවිත කරන්නේ क्रम भाविता करण ये निसरु भावे इवत क्रिम सदीम निसरु भावे इवत क्रिम सदावे निसरु भावे इवत क्रिम सदावे निसरु भावे इवत क्रिम सदावे मे सदा प्रधान क्रम तुना भाविता कराई सदा प्रधान क्रम तुनाक भाविता कराई एक एक अकेला लिवत कमाने नेतम दिगलिया ना इनाम होमोन प्रतिकार क्रम या इनाम होमोन प्रतिकार क्रम या होमोन प्रतिकार क्रम या तो होमोन चिकित्सा क्रम या मगिन निसरु पुरुषिंगे हा කාන්තාවන්ගේ මිසරු පුරුෂින්ගේ සහ කාන්තාවන්ගේ බිම්බ සහ සුක්රාණු ජනනය බිම්බ හා සුක්රාණු ජනනය වැඩි කරයි බිම්බ හා සුක්රාණු ජනනය වැඩි කරයි එමෙන්ම ශල්‍ය කර්ම මගින් එමෙන්ම ශල්‍ය කර්ම මගින් ප්‍රජනක පද්ධතියේ අසම්පූර්ණ ලෙස සෑදී යති ප්‍රණාල හෝ असंपूर्ण लेस सैद्यति प्रणाल वो अवहिर उ प्रणाल अवहिर उ प्रणाल निवेदि क्रीम सिद्ध कराई निवेदि क्रीम सिद्ध कराई डब्बो के काल में कथा करे बहुम शापी के ला अभी हेलो पी नाल विशेषज्ञ हाँ इतने दिखते पहलो पी नाल बोडा थेरेपी में लग करे जाने සාමාන්‍ය සිසේරියන් එකේදී මේක කෙස් ගහ කියලා ගණකමක් කියන පොඩ්ඩක් නිකන් මිදිකලා පොඩ්ඩක් මේ කරා නම් පැලෝපිනාලේ ක්‍රියාකාරීත්වය මොකද වෙන්නේ බිල්ලට යනවා ඒක පැලෝපිනාලේ ක්‍රියාකාරීත්වය බිඳ වැටෙනවා කොට මොකද වෙන්නේ ඒකේ එතනින් පස්සේ ඩිම්බ එන්නේ නැහැ ඒක හරහා මොකද වෙන්නේ නිසරු වෙනවා ඒක පෞගේ කාලෙම කතා කරා ඔය මේ කුරුණායක පැත්තේ මොහමඩ් සාපි වඳ බාවයට පත් කරන්න ඒවා හා සම්බන්ධ වෙනවා අපි කතා කරේ ප්‍රධාන වශයෙන් අර ඔය ස්ක්‍රීන් එකේ එම් අපි කියනවා ඔය ඒකේ කියනවාද ඔය මුස්ලිම් කඩ වලින් කෑම කන්න එපා ඒවයි වල පෙති දාලා මොකද්ද කරලා මේ කරලා කෑම මිනිසුන්ට කවන්න නැහැ ඊට පස්සේ ඇඳුම් අඳින්න එපා ඒවයි අර සමහර ඒ අත ඇඳුම් වලට කිමිකල් එකක් සම්බන්ධ කරලා තියෙනවා ඒ කියන්නේ කිමිකල් එකක් දාලා තියෙනවා එතකොට ඒ කිමිකල් එක ඇතුළට ඒ කියන්නේ ඒ ප්‍රජන පද්ධතිය හරහා ගිහිල්ලා ඒ කිමිකල් එකේ බලපෑම නිසා නිසරු තත්ත්වයට පත් වෙනවා ओम ओम वंदतावे
සම්බන්ධව පෞගේ කාලයම කතා කරා මොමට් චාපිකේ කියන ගැන කතා කරාදී ගොඩාක් ප්‍රශ්නාවක් කියන්නේ ඔය සාමාන්‍ය ඔය ඉස්රෙන්ගේ අපි කියනනේ එලාර්ටි එක එලාර්ටි කියලා කියන්නේ සාමාන්‍ය දරුවෝ දෙන්නෙක් විතර තුන් දෙනෙක් විතර මේ වුණාට පස්සේ සමාහලාට Tamanට කැමති නම් පුළුවන් පැලෝපියනාලේ කපලා ගැට ගහ ගැට දෙපැත්තෙන් ගැට ගහ ගන්න ඒක පැලෝපියනාලේ කපලා ගැට ගහ ගන්න එකට අපි කියනවා වාසෙක්ටම් කියලා ඒ ක්‍යුබෙක් වාසෙක්ටම් කියලා පුරුෂ මේ ඔව් වාසෙක්ටම් පුරුෂෙන්ගේ ක්‍යුබෙක්ටම් කියලා ගන්නවා ශුක්‍රපණාලේ කපලා ගැට ගන්න එක කියන්නේ ස්ත්‍රී වන්දිය කරන විදියට එතකොට අර පැලෝපියනාලේට ඩැමේජ් එකක් කරොත් එයා මොකද වෙන්නේ අර සුක්‍රාණු ජනනය හෝ සංසර්ග ක්‍රියාවලිය ඒ කිසිම දෙයකට ප්‍රශ්නයක් නැහැ අර ඩිම්බ කෝෂෙන් නිදාස් කරන ඩිම්බ එන්නේ නැහැ එතකොට සංසජන ක්‍රියාවලිය සිදු වෙන්නේ නැහැ එතකොට එතනදී පැලෝපියනාලේ කපලා ගැට ගන්න එක වාසෙක්ටම් කියලා කියන්නේ පුරුෂින්ගේ ට්‍යුබෙක්ටම් කියලා කියන්නේ ස්ත්‍රීන්ගේ පැලෝපියනාලේ කපලා ගැට මේ කරන එක ට්‍යුබෙක්ටම් සහ වාසෙක්ටම් දෙක මාරු වෙන්න ඕනේ එතකොට ඒකේ කොහොම හරි ඒක ස්ත්‍රී වන්දනය ක්‍රමයක් විදිහට සලකන්නේ ඔය පොම්පිකාලේ කතා කරත් ඔය හා සම්බන්ධව ඒක සමානව පැලෝපියනාලේ අවහිරතාවයක් කියන පුළුවන් එතකොට ඔක අපිට නිවැරදි කර ගන්න පුළුවන් එතකොට සාමාන්‍ය ඔපරේෂන් එකේ සාමාන්‍ය කියන්නේ පැලෝපියනාලයක් කියලා කියන්නේ කේශික මේ කේස් ගහ ගෙදර ගන්නවා කියලා කියන්නේ ඒ තරම් සියුම් කොටසක් විදිහට තමයි සාමාන්‍යයෙන් සලකන්නේ ඊට පස්සේ ඊගොඩ් ලියන්න අපි ඔපරේෂන් කළා කර ගන්න පුළුවන් කියලා කතාව එතන කිව්වේ ඊට පස්සේ ආධාරක ප්‍රජනක ක්‍රමවේදය ප්‍රධාන ක්‍රම දෙකකට සිදු කරයි ආධාරක ප්‍රජනක ක්‍රමවේදයේ ක්‍රම ප්‍රධාන ක්‍රම දෙකකට සිදු කරයි එනම් IVF එහෙම ලිව්වම හරි IVF හා IVF එක කියන ආලස දරු ප්‍රජනක තාක්ෂණය කියලා කියන එක IVF හා ICSI කියන සුක්‍රාණු නික්ෂේපන ක්‍රමය ICSI වේ IVF වලදී IVF වලදී සුක්‍රාණු ආඩිම්බ සුක්‍රාණු ආඩිම්බ නාලස්ත සංසේචන ක්‍රියාවලියකට ලක්කර නාලස්ත සංසේචන ක්‍රියාවලියකට ලක්කර නාලස්ත සංසේචන ක්‍රියාවලියකට ලක්කර නාලස්ත සංසේචන ක්‍රියාවලියකට ලක්කර ගර්භාෂය තුල සෛල අටක අවස්ථාව තත්කාලීන සෛල අටක අවස්ථාව තැන්පත් කරයි තැන්පත් කරයි කලලේ සෛල අටක අවස්ථාව තැන්පත් කරනවා ICSI ක්‍රමය පුරුෂින්ගේ වන්දතාවය ඉවත් කිරීම සඳහා පුරුෂින්ගේ වන්දිතාවේ ඉවත් කිරීම සඳහා භාවිතා කරන ක්‍රමයක් වන අතර එහිදී සරු එක් ශුක්‍රාණුවක් තෝරාගෙන සරු එක් ශුක්‍රාණුවක් තෝරාගෙන එයි නැෂ්ටිය गर्भाशय तुल दंपत कराई गर्भाशय तुल दंपत कराई